අපි කර හිටපු මාතෘකාවේ පොඩි ගානක් තව තියෙන්නේ. ගානක්ම නෙමෙයි. ඒක අපි ඉවර කරලා ඉමු. මේ පාඩමේ මුල ඉඳන් හිටියේ නැති අය මේ ගාන ඉවර කරනකොත් ඉවසලා ඉන්නවා. ඒක තේරෙන එකක් නෑ. හරි. අපි දැන් තව පොඩ්ඩක් මේකේ අලුත් ඒකකේ පටන් ගන්නවා. ඉක්මනට වාඩි වෙන්න. කෙලි වාඩි වෙන්න. ඔය හිටගෙන බලන් ඉන්නේ. හරි. පස්වෙනි ගාන හොඳටම නිශ්ශබ්ද වෙන්න. හොඳටම නිශ්ශබ්ද වෙන්න. රාජිතගේ ව්‍යාපාරයේ ගිනුම් තැබීමේදී සිදු වී ඇති වැරදි නිවැරදි කිරීම සඳහා පහත් සඳහන් ජර්නල් සටහන් ලියා තිබුණි. ඉහත වැරදි නිවැරදි කිරීමේ ජර්නල් සටහන් වලට සංලක්ෂය ලියන්නලු. මේ සංලක්ෂය කියලා ලියන්නේ සාමාන්‍යයෙන් වරද නේද? මේ විදිහට දැන් විකුණුම් ජර්නලේ එකතුව 1000ක් වැඩියෙන් ගණන් ගැනීමෙන් වරද නිවැරදි කිරීම. ඔහොම ලියන්න අපි. ඒ කියන්නේ ඇත්තටම සංලක්ෂය කියලා ලියන්නේ වරද. එහෙනම් මේ ජර්නල් සටහනෙන් වරද අඳුර ගන්න පුළුවන්ද කියලා බලන්නයි හදන්නේ. මේවායේ දුන්නානේ වරද දීලා ජර්නල් සටහන ලියන්න කියලා. දැන් ජර්නල් සටහන දීලා වරද ලියන්න කියලා ඇත්තටම මේ කියන්නේ. වැරද්ද මොකද්ද කියන එකයි සංලක්ෂය තුල ලියන්නේ. තාම නිශ්ශබ්ද වෙන්න බැරි වුණා. කොච්චර කිව්වත් ඉස්සරහට එන්න කියලා ඇවිල්ලා නැහැ. දැන් පිටිපස්සේ නිශ්ශබ්ද වෙන්නකෝ. ඔය තාම ආයේ තව දඟලා පස්සට යනවා. මේ ඔන්න දැන් සංලක්ෂය ලියන්න කියලායි කියන්නේ. සංලක්ෂය තුල අපි හැමදාම ලියන්නේ වරදනේ. නේ? ගෙව් විදුලි වේදම් ගිණුමට හර නොවීමෙන් වරද නිවැරදි කිරීම. අන්න එහෙමනේ ලියන්නේ. ඒ නිසා සංලක්ෂය තුල ලියන්නේ ඇත්තටම වරද. එහෙනම් මේ ගාන දීලා තියෙන්නේ සංලක්ෂ පහක් දීලා තියෙනවා. මේ තියෙන්නේ වැරදි පහක් නිවැරදි කරන්න ලියපු ජර්නල් සටහන් නේ. මේකේ වරද මොකද්ද කියලා අහන්නේ ඔය. සංලක්ෂයට ලියන්නේ ඒක. හරි? බලන්න පළවෙනි එක. ගැනුම් ගිණුම හර. ණය හිමි පාලන ගිණුම බැර. ඔය ණයට ගැනුම් සාමාන්‍යයෙන් ලියන විදිහ නේද ඔය? ණයට ගැනුම් අපි සාමාන්‍යයෙන් ගිණුම් ගත කරන්නේ කොහොමද? ගැනුම් ගිණුම හර ණය හිමි පාලන ගිණුම බැර. ඒ කියන්නේ ණයට ගැනුම් නිවැරදි කිරීමේදී කරලා තියෙන්නේ ණයට ගැනුම් අලුතෙන්ම ලියලා. එහෙනම් වරද මොකද්ද? කියන්නේ නිවැරදි කිරීමට කරලා තියෙන්නේ ණයට ගැනුම් සාමාන්‍ය විදිහටම ලියලා. ණයට ගත්තොත් අපි ලියන්නේ ගැනුම් ගිණුම හර ණය හිමි පාලන ගිණුම බැර. දැන් නිවැරදි කිරීම සඳහා කරලා තියෙන්නේ ඒ සාමාන්‍ය දේ. එහෙනම් මොකද්ද වැරද්ද ඇත්තේ? ඒ සාමාන්‍ය දේ වෙලා තිබිලා නැහැ. ඒ මේක ණයට ගැනුම් තියෙන්න ඇති. රුපියල් 5000ක ණයට ගැනුම් තියෙන්න ඇති. හැබැයි ලියලා තිබිලා නැහැ. ඒකයි දැන් ලියන්නේ මේ නේ. එහෙනම් මොකද්ද වරද? රුපියල් 5000ක ණයට ගැනුම් අත්හැරීම. එහෙනම් සංලක්ෂය ලියන්න ඕන ඔන්න රුපියල් 5000ක ණයට ගැනුම් රුපියල් 5000ක ණයට ගැනුම් අත්හැරීමෙන් වූ වරද නිවැරදි කිරීම. රුපියල් 5000ක ණයට ගැනුම් ඉස්සරලා ලියලා තිබිලා නැහැ. ලියලා තිබුණ නැහැ කියන අත්හැරුණා නේ. අත්හැරීමෙන් වරද නිවැරදි කිරීම. අත්හැරීම නිවැරදි කිරීම. මේ පහ. මේ පළවෙනි සංලක්ෂය. රුපියල් 5000ක ණයට ගැනුම් අත්හැරීමෙන් වූ වරද නිවැරදි කිරීම. හරි. 2. දුරකථන ගාස්තු ගිණුම හර අවිනිශ්චිත ගිණුම බැර. දුරකථන ගාස්තු කියන්නේ වියදමක් නේ.
හිතන්න ඕන විදිහ මම මේ පැහැදිලි කරන්නේ. ඔන්න හිතෙන්න ඕන දුරකථන ගාස්තු ගිණුම කියන්නේ වියදමක්. වියදම් ගිණුමට හර තමා වෙන්න ඕන. නිවැරදි කිරීමේදී කරලා තියෙන්නේ හර. නේ? එහෙනම් ඒකේ වෙච්ච වරද මොකද්ද? දුරකථන ගාස්තු ගිණුමට මේක හර කරලා තිබිලා නැහැ. හැබැයි අනික් සටහන ගිහින් තියෙන අවිනිශ්චිත ගිණුමට නේ. ඒ කියන්නේ ඔය වරද නිසා එහෙනම් ශේෂ පිරික්සුමේ වෙනසක් ඇවිල්ලා තියෙනවා. එහෙනම් මේක ශේෂ පිරික්සුමේ සමානතාවයට බලපාපු වරදක්. මේ හේතුවෙන් අවිනිශ්චිත ගිණුමක ශේෂයක් හැදිලා තියෙනවා හර පැත්තේ. ඒක අහෝසි වෙන්න බැර කළා. අවිනිශ්චිත ගිණුමේ ශේෂයක් එන්නේ හර බැර වෙනස් වුනහමනේ. එහෙනම් ඔය වරදිනුත් හර බැර වෙනස් වෙලා තියෙන්නේ. එහෙනම් මොකද්ද වෙනස වෙන්නේ නැත්තේ? දුරකථන ගාස්තු ගිණුමේ ලියන්න නැතුව ඇති අනික් ගිණුමේ ලියන්න ඇති. එහෙනම් දුරකථන ගාස්තු ගෙවීම වියදමනේ. මුදල් ගිණුම බැර කරන්න ඇති. දුරකථන ගාස්තු ගිණුම හර කරලා නැතුව ඇති. හර කරලා නැති හින්දා හර අඩුයි. විනාඩි භාගයක් දෙන්න. හරි. එහෙනම් ඕකේ මේ ඕකේ වෙන්න ඇත්තේ හර කලා අඩු හින්දානේ අවිනිශ්චිත ගිණුමේ හරශේෂයක් ආවේ. හිතන්න ඕන මෙහෙමයි. නිවැරදි කරන්න අවිනිශ්චිත ගිණුමට බැරණ කලේ. එහෙනම් අවිනිශ්චිත ගිණුමේ තියෙන්න ඇත්තේ හරශේෂයක්නේ. නේ? හරශේෂයේ තියෙන්නේ ශේෂ පිරික්සුමේ හර අඩු වුණ හින්දානේ. හර අඩු වුණා කියන්නේ ලියලා නැත්තේ හර සටහන. එහෙනම් ඕකේ කොයි වෙලේ හරි බැර සටහන ලියන්නේ නැති
හර සටහන ලියන්න නැතුව ඇති. ඒ හින්දා හරශේෂ අඩු වුණා. ඒ හින්දා අවිනිශ්චිත ගිණුමේ හරශේෂයක් ආවා. ඒක අහෝසි වෙන්න අවිනිශ්චිත ගිණුමට බැර කළා. නේ? පැහැදිලිද? එහෙනම් ඔය වරද තමයි හර සටහන ලිව්වේ නෑ බැර සටහන ලිව්වා. කොහෙද බැර සටහන ලියන්න ඇත්තේ? මුදල් ගිණුමට බැර කරන්න ඇති. දුරකථන ගාස්තු ගිණුමට හර උන්නේ නෑ. හරි? ඒ හින්දා හර අඩුයි. ඒ නිසා අවිනිශ්චිත ගිණුමේ හරශේෂයක් ආවා. ඒක අහෝසි කරන්න බැර කළා. එහෙනම් මොකද්ද වරද? ගෙවූ දුරකථන ගාස්තු දෙවිදිහකට ලිය හැකියි. ගෙවූ දුරකථන ගාස්තු කොහොමද ටිකුත් එක. ගෙවූ දුරකථන ගාස්තු රුපියල් කීයද? ගෙවූ දුරකථන ගාස්තු 1200ක් ඕනනම් ලිය හැකි දුරකථන ගාස්තු ගිණුමට හර නොවීමෙන් වූ වරද නිවැරදි කිරීම. එහෙම නැත්නම් ලිය හැකි මුදල් ගිණුමේ පමණක් සටහන් වීමෙන් වූ වරද නිවැරදි කිරීම. දෙකේම ඇඟවීම එකයි. හරි? රුපියල් 1200ක දුරකථන ගාස්තු එම ගිණුමට පිටපත් නොවීම නිවැරදි කිරීම. එහෙම ලියන්න පුළුවන්. එම ගිණුමට හර නොවීම නිවැරදි කිරීම කියලා ලියන්නත් පුළුවන්. එහෙම නැත්නම් මුදල් ගිණුමේ පමණක් සටහන් වීම නිවැරදි කිරීම කිව්වත් හරි. ඔය ආකාර තුනට මේක හරි. තුන්වෙනි වරද. මොනටි අමාරු වෙයිද දන්නේ නැහැ. දුන් වට්ටම් ගිණුම හර 400යි. ලද වට්ටම් ගිණුම හර 400යි. අවිනිශ්චිත ගිණුමට බැර 800යි. එහෙනම් ඔය වරදත් නිවැරදි කරද්දී එක සටහනක් ගිහින් තියෙන්නේ අවිනිශ්චිත ගිණුමට නේද? එහෙනම් ඒ කියන්නේ මේකත් ශේෂ පිරික්සුමේ සමානතාවයට බලපාන වරදක්. මම මේ කියන්නේ ඔයාලට හිතෙන්න ඕන ටික ඈ. හිතෙන්න ඕන ටිකයි මම මේ කියන්නේ. එහෙනම් මේක මොන වරදක්ද? සමානතාවයට බල නොපාන වරදක්. මේ නිසා ඇති වෙලා තියෙන අවිනිශ්චිත ගිණුමේ හරශේෂයක්. නිවැරදි කරද්දී ඒක අහෝසි වෙන්න ඕන හින්දායි බැර කළේ. එහෙනම් අවිනිශ්චිත ගිණුමේ හරශේෂයක් ඇවිල්ලා කියන්නේ 800ක ශේෂ පිරික්සුමේ හර අඩුයි. එහෙනම් ඔය ශේෂ පිරික්සුමේ හර අඩු වෙන්න බලපාපු වරදක්. හර 800කින් අඩු වෙලා තියෙනවා. හරි? දැන් නිවැරදි කරන්න ඔන්න එකක්ම එහෙනම් ශේෂ පිරික්සුමේ හරශේෂයක් ඇවිල්ලා තියෙනවා 800ක්. එහෙම හරශේෂයක් ඇති වෙන්න බලපාපු වරදක් මේ. මේ පැත්තට ගිහින් බැලුවොත් දුන් වට්ටම් ගිණුම වියදම් ගිණුමක් නේ. සාමාන්‍යයෙන් දුන් වට්ටම් ගිණුමට හර නේද කරන්නේ. දැන් නිවැරදි කිරීමට කරලා තියෙන්නේ හර නේද? නිවැරදි කිරීම සඳහා කරලා තියෙන්නේ හරනේ. එහෙනම් ඒකේ වරද මොකද්ද වෙන්නේ නැත්තේ? දුන් වට්ටම් 400ක් දුන් වට්ටම් ගිණුමට හර කරලා නැහැ. හරි? ලද වට්ටම් ගිණුමත් වැරදිනේ. ලද වට්ටම් ගිණුමට සාමාන්‍යයෙන් වෙන්නේ බැර නේද? හැබැයි නිවැරදි කිරීමට කරලා තියෙන්නේ හර නේද දැන්? එහෙනම් මොකද්ද ඒකේ වරද වෙලා ඇත්තේ? දුන් ලද වට්ටම් කරන ආදායම් ගිණුමක්. ඒකට සාමාන්‍යයෙන් වෙන්නේ බැර. නිවැරදි කරද්දිත් බැරමනම් කරලා තිබ්බ ඔන්න ලියලා නැති එකක් ලිව්වා කියේ. දැන් නිවැරදි කරද්දි කරලා තියෙන්නේ හර. ඇයි හර කරන්න ඇත්තේ? ඒකේ බැර කරන්න ඕනේ නැති එකක් බැර කරලා ඇති. ලද වට්ටම් ගිණුමට සාමාන්‍යයෙන් වෙන්නේ බැරනේ. නිවැරදි කිරීම සඳහා බැර කළා නම් අපට කිය හැකි ලියලා නැති ලද වට්ටම් දැන් ලිව්වා කියලා. දැන් දුන් වට්ටම් තියෙන්නේ. දුන් වට්ටම් ගිණුමට සාමාන්‍යයෙන් කරන්නේ හරනේ. නිවැරදි කරන්නත් කරලා තියෙන්නේ හරනේ. එහෙනම් අපට එතන කිය හැකි දුන් වට්ටම් 400ක් ලියන්න ඕන ලියලා නැහැ. හැබැයි ලද වට්ටම් ගිණුමට සාමාන්‍යයෙන් වෙන්නේ බැරනේ. නිවැරදි කිරීමටනේ හර කළේ. එහෙනම් මොකද්ද වරද වෙන්නේ? එහෙනම් වැරදිලා බැර කරලා ඇති 400ක්. එහෙනම් මොකද්ද වෙලා ඇත්තේ එහෙනම්? ලද වට්ටම් ගිණුමට වැරදිලා 400ක් බැර වෙලා ඇති.
දුර්වට්ටම් ගිණුමට හරවිය යුතු 400ක් හර වෙලා නැතුව ඇති. එහෙනම් වරද තමයි දුන්වට්ටම් ගිණුමට හර කළ යුතු 400ක් ලදවට්ටම් ගිණුමට බැර කරලා ඇති. දුන්වට්ටම් ගිණුමට හර කළ යුතු 400 හර කළේ නැති හින්දා හර අඩුයි 400ක්. ලදවට්ටම් ගිණුමට බැර කරන්න ඕන නැති 400ක් බැර කරපු හින්දා ආයෙමත් හර අඩුයි 400ක්. ඒ අනුව 800ක් හර අඩු වෙලා ඇති. එහෙනම් වරද පැහැදිලිද? මොකද වරද? දුන්වට්ටම් රුපියල් 400ක් ලදවට්ටම් ගිණුමට බැරවීමෙන් වරද නිවැරදි කිරීම. දුන්වට්ටම් රුපියල් 400ක් ලදවට්ටම් ගිණුමට බැරවීමෙන් වරද නිවැරදි කිරීම. බැරවීමෙන් වරද නිවැරදි කිරීම. 4 කාර්යාල උපකරණ අලුත් වැඩියා වියදම් ගිණුම හර කාර්යාල උපකරණ ගිණුමට බැර. මේ කාර්යාල උපකරණ අලුත් වැඩියා වියදම් ගිණුම කියන වියදම් ගිණුමක් නේ. වියදම් ගිණුමකට සාමාන්‍යයෙන් වෙන්නේ හරනේ. නිවැරදි කිරීමට කරලා තියෙන්නේ හරනේ. එහෙනම් එතන වරද මොකද්ද? කාර්යාල උපකරණ අලුත් වැඩියා වියදම් 10000ක් ඒ ගිණුමේ ලියලා නැහැ. නිවැරදි කරන්න දැන් අලුතෙන් ලිව්වා. හරි? අනික් ගිණුම වැරදුනේ කාර්යාල උපකරණ ගිණුම. ඒක වත්කම් ගිණුමක්නේ. සාමාන්‍යයෙන් ඕක වෙන්නේ හරනේ. නිවැරදි කරන්න කරලා තියෙන්නේ බැර. හයින මොකද වෙන්න ඕන? අර කලින් එකේ වගේ මතක තියාගන්න සාමාන්‍යයෙන් වෙන්න ඕන දෙයට වඩා ප්‍රතිවිරුද්ධ පැත්ත නම් වෙලා තියෙන්නේ නිවැරදි කරද්දී ඒ වරද්දලා ලියපු එකක් අයින් කරන්න කරන වැඩක්. දැන් මේ කලින් එකෙත් අපට ආවේ ලදවට්ටම් ගිණුමට සාමාන්‍යයෙන් වෙන්නේ බැරනේ. හැබැයි නිවැරදි කරන්න කරලා තිබ්බේ හරනේ. අන්න එහෙම වෙන්නේ හැම වෙලේම අර බැර කරන්න ඕනේ නැති එකක් එතන බැර කරලා තියෙනවා. මේකෙත් ඒ වගේ. කාර්යාල උපකරණ ගිණුමට සාමාන්‍යයෙන් වෙන්නේ හරනේ. හැබැයි නිවැරදි කිරීම සඳහා කරලා තියෙන්නේ දැන් බැරනේ. මොකද නිගමනේ? එහෙනම් ඒකට හර වෙන්න ඕනේ නැති 10000ක් හර වෙලා තියෙනවා. එහෙනම් කාර්යාල උපකරණ කියන වත්කම් ගිණුමට හර වෙන්න ඕනේ නැති 10000ක් හර වෙලා තියෙනවා. ඒක අයින් වෙන්නයි බැර කළේ. අලුත් වැඩියා වියදම් ගිණුමට හර විය යුතු 10000ක් හර වෙලා නැහැ. එහෙනම් කැලේ දෙක එකතු කළොත් මොකද වෙන්නේ ඔය? කාර්යාල උපකරණ අලුත් වැඩියා වියදම් රුපියල් 10000ක් කාර්යාල උපකරණ ගිණුමට හර වෙන්න ඇති අලුත් වැඩියා වියදම් ගිණුමට හර නොවි. අන්න ඒ වරද නිවැරදි කිරීම. එහෙනම් මෙතන ලියනවා රුපියල් 10000ක කාර්යාල උපකරණ අලුත් වැඩියා වියදම් කාර්යාල උපකරණ අලුත් වැඩියා වියදම් රුපියල් 10000ක කාර්යාල උපකරණ අලුත් වැඩියා වියදම් කාර්යාල උපකරණ ගිණුමට හරවීමෙන් වරද නිවැරදි කිරීම. හරවීමෙන් වරද නිවැරදි කිරීම. 5 ආපසු එවුම් ගිණුම හර. ඔන්න දැන් මේ ආපසු එවුම් ගිණුමට සාමාන්‍යයෙන් වෙන්නේ හර නේද? නිවැරදි කරන්න කරලා තියෙන්නේ හර නේද? එහෙනම් ආපසු එවුම් 1000ක් ඒ ගිණුමට හර කළ යුතුව තිබුණා හර කළා නැහැ. නිවැරදි කරන්න හර කළේ ඒකයි දැන්. අවිනිශ්චිත ගිණුම බැරනේ. එහෙනම් අනිසරණ ලියලා. එහෙනම් ඔය වෙන්න ඇත්තේ ආපසු එවුම් 1000ක් ණයගැති පාලන ගිණුමට බැර කරන්න ඇති. ආපසු එවුම් ගිණුමට හර කළේ නැහැ. බැර සටහන ලියුවා හර කළේ නැහැ.
හර කලේ නැති හින්දා හර අඩුයි. ඒ හින්දා අවිනිශ්චිත ගිණුමේ ආව හර ශේෂයක්. ඒක අහෝසි වෙන්න බැර කළා. හරි. එහෙනම් මොකද්ද මේ වෙන්නේ? ආපසු එම් රුපියල් 1000ක් එම ගිණුමට පිටපත් නොවීම නිවැරදි කිරීම. රුපියල් 1000ක ආපසු එවුම් එම ගිණුමට පිටපත් නොකිරීම නිවැරදි කිරීම. නායකති පාලන ගිණුම ලියලා ඇති. ඔන්න ඔහොම සංලක්ෂය දුන්නොත් වරද හොයාගන්න පුළුවන් වෙන්න ඕන. හරි? වරද දුන්නොත් නිවැරදි ජර්නල් සටහන ලියලා සංලක්ෂය ලියා ගන්න පුළුවන් වෙන්න ඕන. වැරදි නිවැරදි කිරීම නිසා ලාභයට වන බලපෑම දැනගෙන ඉන්න ඕන. ඒක අපි දැම්ම කලේ නැහැ. ඒක පහු කරනවා. හරි? මේත් එක්ක අපි මේක ඉවර කරනවා. ස්වාධීන අභ්‍යාස කීපයක් තියෙනවා. දැන් ඔන්න විශ්වවිද්‍යාලේ පැත්තේ යන්න උවමනාවක් තියෙන ළමයි නම් අර තමන් මේක කොහොම හරි පාස් විය යුතුය, හොඳ රෑන්ක් එකක් ගත යුතුයි කියලා හිත හදාගත්ත, ඒකට හැඟීමක් ඇති කරගත්ත ළමයි නම් ආයේ මේක අපි කියන්න ඕනේ නැහැ. මම කියවනේ දැන් අපි ඉතා ඉක්මනින් මේ ස්වාධීන අභ්‍යාස ටික ඔන්ලයින් ක්‍රමයට කියා දෙනවා. හරි? ක්‍රමයකට. ඔයාලා එතකන් හදන්න. මේක අපි කියා දීම නෙමෙයි වැදගත්. අපි ඔන්ලයින් ක්‍රමයට කරන පන්තියට වාඩි වෙන්න එපා තනියම හදන්න නැතුව. වැඩක් නැහැ. අපි ඔන්ලයින් ක්‍රමයට මේ ස්වාධීන අභ්‍යාසය කරනවා. ඒ කරන ටික තනියම ගණන් නොහද ඇවිල්ලා වාඩි වෙලා ඒ ලියා ගන්න හැදුවට වැඩක් නැහැ. ඒක නොකරම ඉන්න. ඒතර ඉතින් පාස් වෙන්න බෑ. ඉතින් ඔහෙ ඉන්න නැත. හරි? කරනවා නම් වැඩේ තනියම කරලා ඒ උත්තරය නම් වාඩි වෙන්න හරිද වැරදිද කියලා විතරක් බලා ගන්න. හරි? එහෙමයි. ඒක විතරයි කරන්න. ඒකයි ස්වාධීන අභ්‍යාස කියලා දුන්නේ. නැත්නම් මේකේ මට ලියන්න තිබුණා උඩින් ඔන්ලයින් ක්‍රමයට සාකච්ඡා කරන ලබන අභ්‍යාස කියලා. එහෙම ලියන්න තිබුණා නේ? එහෙම ලිව්වේ නැත්තේ ඇයි? අපි ඔන්ලයින් කිරීම මේක වෙනදා කරන්නේත් නැහැ අපි. වෙනදා ඔන්ලයින් ක්‍රමයටවත් ඕෆ්ලයින් ක්‍රමයටවත් මොකේටවත් කරන්නේ නැහැ මේක කොටින්ම. ළමයා විශ්වවිද්‍යාලේ යන්න ඕන කෙනා සුව කැමැත්තෙන් හිත හදාගෙන හැඟීම් හදාගෙන මේක තනියම කරන්න ඕන. ගැටලු තියෙනවා නම් මාක් කරගෙන ඇවිල්ලා අපෙන් අහනවා. ඕක තමයි අරමුණ මේකේ. තව ටිකක් ඈතට ගිහින් තමයි අපි මේක ඔන්ලයින් ක්‍රමයට කරනවා කියලා හිතුවේ. හැබැයි ඉතින් කරනවා කියලා හිතලා හදන්න නැතුව ආවට නම් වැඩක් නැහැ. දෙයියන්ගේ නාමයෙන් එහෙම ඒකට සහභාගී නොවී ඉන්න. හරි? රයිට්. අපි යනවා ඊළඟ කොටසට. උපලෙජර් ඔය ලයන්න කපලා කමාව දාන්න. කමාව තමයි පරිවර්තනය වෙලා තියෙන්නේ ලයන්න වෙනුවට. දැන් තියෙන්නේ උපලෙජර්ලා කියලා. හරි? පෙරේරලා කිව්වා වගේ. උපලෙජර්ලා නෙමෙයි උපලෙජර් පොදු ලෙජරය සහ පාලන ගිණුම්. මේ උපලෙජර් පොදු ලෙජරය සහ පාලන ගිණුම්. උපලෙජර් සබ්ලෙජර් කියන පොදු ලෙජරය ජෙනරල් ලෙජර් කියලා කියන්නේ. පාලන ගිණුම් හොඳට කතාව නවත්තලා අහගන්න. කතාන්දරේ මේ දැන් ඔක්කොම අහගෙන ඉතින් හොඳ අවධානයෙන් ඉන්න ඕනේ. ඔය මට වැහිලා ඉන්න කෙල්ලෝ ටික ඉන්නවනේ. මොන හොඳට අහගන්න. එක සැරේ කියන්නේ ආඩම්බරයට නෙවෙයි වෙලා නැහැ. ඒ සැරේ අහගන්න ඕන. හරි? මේ අපි දන්නවනේ සාමාන්‍ය ගිණුම් කරන ක්‍රියාවලිය. ඉස්සෙල්ලාම අපි අතට ගන්න ඕන ගනුදෙනුවට අදාළ මූලාශ්‍ර ලේඛනය. නේ? ලැබීම් නම් ලදුපත්, ලැබීම් කුයිතාන්සි, ගෙවීම් නම් වවුචර්, සුළු මුදල් ගෙවීම් නම් සුළු මුදල් ගෙවීම් වවුචර්, ණයට ගැනුම් නම් ගැනුම් ඉන්වොයිසි, විකුණුම් නම් විකුණුම් ඉන්වොයිසි, ආපසු එවුම් නම් බැරපත්, ආපසු යවුම් නම් හරපත්, අනිකුත් ගනුදෙනු නම් ජර්නල් වවුචර්. ඔන්න ඕක අරන් ගනුදෙනුවා සිද්ධීන් ඉස්සරලාම ලියන්නේ අපි උපයෝගී පොත්වල. ලැබීම් ජර්නලය, ගෙවීම් ජර්නලය, සුළු මුදල් ගෙවීම් ජර්නලය,
ගැනුම් ජර්නලය, විකුණුම් ජර්නලය, ආපසුයුම් ජර්නලය, ආපසු යැවුම් ජර්නලය, පොදු ජර්නලය. ඔන්න උපයෝගී පොත්වල ලියන. ඒ උපයෝගී පොත්වල ලියපු ගනුදෙනු යම් කාලයකට වරක් ගිනුම් වලට පිටපත් කරනවා. මේවා ගිනුම් නෙමෙයි. ගිනුම් වලට පිටපත් කරනවා. ගිනුම් ඇතුළත් පොත. හෙවත් ගිනුම් සමූහයක එකතුව. අපි හඳුනනවා මොකක් කියලාද? ලෙජරය කියලා. එහෙනම් අපි උපයෝගී පොතෙන් ලෙජරයට පිටපත් කරන්න ඕන. ලෙජරය කියන්නේ ගිනුම් සමූහයක එකතුවක්. ගිනුම් සමූහයක් අන්තර්ගත කරලා පොතක් හැදුවොත් ඒ ගිනුම් සමූහයක් අන්තර්ගත පොත ලෙජරය. පොතක්ම වෙන්න ඕනේ නැහැ. ඔක කම්පියුටර් එකක තියෙන්නත් පුළුවන්. පෙන් ඩ්‍රයිව් එකක දාන්නත් පුළුවන්. CD එකක තියෙන්නත් පුළුවන්. කොහොම හරි ගිනුම් සමූහයක් තියෙනවා නම් ඒ ගිනුම් සමූහයක එකතුවක් තමයි ලෙජරය කියන්නේ. එහෙනම් මේ ලෙජරය කියන එකේ තේරුම ගිනුම් සමූහයක එකතුවක්. ගිනුම් සමූහයක්. මේකේ තියෙනවා ගිනුම් වර්ග 5ක්. මොනවද? කියන්නේ වත්කම් ගිනුම් තියෙනවා. වගකීම් ගිනුම් තියෙනවා. හිමිකම් ගිනුම් තියෙනවා. ආදායම් ගිනුම් තියෙනවා. වියදම් ගිනුම් තියෙනවා. ගිනුම් 5ක් නෙමෙයි තියෙන්නේ, ගිනුම් වර්ග 5ක්. මේ හැම වර්ගයක් යටතේම ගිනුම් ගොඩක් තියෙන්න පුළුවන්. දැන් වත්කම් ගිනුම් ගණනාවක් තියෙනවා. ලී බඩු ගිනුමක්, මෝටර රථ ගිනුමක්, නේ, ඉඩම් හා ගොඩනැගිලි ගිනුමක්, කාර්යාලෝප කරන ගිනුමක්, ඊට පස්සේ මුදල් ගිනුමක්, තොග ගිනුමක්, නේ, ණය ගැති ගිනුම්. එහෙමනේ. එතකොට වත්කම් ගිනුම් ගණනාවක් තියෙන්න පුළුවන්. මේකත් ණය හිමි ගිනුම්, බැංකු ණය ගිනුම්, උකස් ණය ගිනුම්, එහෙම වගකීම් තියෙන්න පුළුවන්. හිමිකමත් ප්‍රාග්ධන ගිනුම තියෙන්න පුළුවන්, ගැනිලි ගිනුම් තියෙන්න පුළුවන්, කීපයක් තියෙනවා. ආදායනුත් එහෙමයි. කොමිස් ආදායම්, පොලී ආදායම්, කුලී ආදායම්, නේ, ලැබුව වට්ටම් තියෙන්න පුළුවන්. වියදම්, විදුලිය, වරිපණම්, රාක්ෂණ, වේතන, ඔහොම ගොඩක් තියෙන්න පුළුවන්. එහෙනම් මේ හැම එකකම ගිනුම් ගණනාවක් තියෙනවා. නේ. එහෙනම් මේ ලෙජරයක් ඇතුලේ ගිනුම් වර්ග 5ක් තියෙනවා. ඒ 5 යටතට ගැනෙන ගිනුම් ගණනාවක් තියෙනවා. අහගෙන දින්නේ. එහෙනම් ලෙජරයක් ඇතුලේ ගිනුම් ගොඩක් තියෙනවා. වත්කම් ගිනුම් ගණනාවක් තියෙනවා, වගකීම් ගිනුම් ගණනාවක් තියෙනවා, හිමිකම් ගිනුම් කීපයක් තියෙනවා, ආදායම් ගිනුම් ගණනාවක්, වියදම් ගිනුම් ගොඩක්. ගිනුම් තියෙනවා ගොඩක්. නේ. ව්‍යාපාරයේ මහා පරිමාණ වෙනකොට විශේෂයෙන්ම ගනුදෙනුකරුවෝ සංඛ්‍යාව වැඩි වෙනකොට, සැපයුම්කරුවෝ සංඛ්‍යාව වැඩි වෙනකොට තියාගත යුතු ගිනුම් සංඛ්‍යාවත් වැඩි වෙනවා. නේ. දැන් අපි ණයට බඩු විකුණනවානේ. අපට ණය වෙන අයට කවුද කියන්නේ අපි? ණය ගැතියෝ. ණය ගැතියෝ. නේ. එක එක ණය ගැතියා වෙනුවෙන් වෙන වෙනම ගිණුම ගානේ හදන්නම වෙනවනේ. ඇයි? එක එක්කෙනාගේ ණය වෙන වෙනම දැනගන්න එපා. එයා ඇවිල්ලා බැරිවලත් ඇහුවොත් මං කීයක් ණයද පොඩ්ඩක් බලන්නකෝ, මං හරියට රෙකෝඩ්ස් තියාගෙන නැහැ කියලා. අපි ටක් ගාලා පෙරලා ඔයා මෙච්චර ණය කියන්න පුළුවන් වෙන්න ඕන. බැංකුවක ගිණුම් හිමියෝ ඉන්නෝනේ ගොඩක්. දැන් අපි මෙච්චරලා ඉගෙන ගත්තේ ණය ගැතියෝ ඔක්කොටම හැදුවේ අපි එක ගිණුමයි. ණය ගැතියෝ 400ක් ඉන්න ව්‍යාපාරයක අපි ණය ගැති පාලන ගිණුම කියලා එකක් හැදුවා. අපිට ඒකේ ශේෂයක් ඇවිල්ලා ඇතිනේ. අපි රුපියල් මිලියන 200ක් ඇවිල්ලා තියෙනවා කියලා. ඒ 200 කෙනාට ණය ගැතියෝ 400 දෙනාගෙම ලැබිය යුතු ණයවල එකතුව එන්නේ. දැන් එහෙම තිබිලා මදි නේද? දැන් බැංකුවකට ගිහින් ඕනම කෙනෙක් අහුව මගේ ගිණුමේ ශේෂය කියන්න කියලා එයාට ගිණුමක් තියෙන්න එපා බැංකුවේ. බැංකුව කිව්වොත් එහෙම අපි ඔක්කොම තැන්පත් කරු වෙනුවෙන් එක ගිණුමයි තියෙන්නේ, ඔක්කොගේම මෙච්චරයි තියෙන්නේ කියලා තැන්පත් හිමියා මැනේජර් කුණුහරුප කියයි නේ. එක එක්කිනාට වෙන වෙනම ගිණුම ගන්න තියෙන්න ඕනද නැද්ද? තියෙන්න ඕන. හරි? පැහැදිලිද? එහෙනම් හැම ණය ගැතියෙකුටම තනි පෞද්ගලික ගිණුමක් අපේ ලෙජරේ තියෙන්න ඕන කොහේ හරි.
ඒ වගේ හැම ණය හිමියෙකුටම පෞද්ගලික ගිණුමක් තියෙන්න ඕන එක්කෙනාට එක ගානේ. අපි තාම ඒ කොටස ඉගෙන ගත්තේ නැහනේ. අපි හැදුවේ ණයගැතියෝ සියලු දෙනාටම එක ගිණුමයි. ඒක අපි හැදුවේ මොනව නමින්ද? ණයගැති පාලන ගිණුමක්. ණය හිමියෝ සියලු දෙනාටම එක ගිණුමයි හැදුවේ. ඒකට අපි කිව්ව මොකද? ණය හිමි පාලන ගිණුම. හැබැයි ඔහොම හැදුවා කියලා අපේ අර ප්‍රශ්නේ විසඳෙන්නේ නැහැ. මොකද්ද? සෑම ණයකැතියෙකුගේම ණය වෙන වෙනම දැනගන්න වෙනවා අපට. නැත්තම් ණය එකතු කරගන්න බෑනේ. හැම එක්කෙනාගේම ණය වෙන වෙනම අපි දැනගන්න ඕනේ නැද්ද ඕනද? ඕන. එහෙනම් එක්කෙනාට එක ගිණුම ගානේ හදන්නම වෙනවා. හැම ණය හිමියෙකුගේම ණයත් වෙන වෙනම දැනගන්න ඕන නැත්තම් බේරන්න බෑනේ. එහෙනම් එක්කෙනාට එක ගිණුම ගානේ හදන්න වෙනවා. එහෙනම් අපි කැමති වුණත් නැතත් වැඩේ අමාරු වුණත් හැම ණයගැතියෙකුටම ගිණුමක් තියාගන්න වෙනවා. හැම ණය හිමියෙකුටම ගිණුමක් තියාගන්න වෙනවා. අපි අර සියලු ණයගැතියන්ට හදන තනි ගිණුම අයින් කරලා හැම ණයගැතියෙකුටම ගිණුමක් හැදුවොත් ඔය ලෙජරේ ඇතුලේ. ඒ වගේම හැම ණය හිමියෝ ඔක්කොටම හදන ගිණුම පැත්තකින් තියලා හැම ණය හිමියෙක් වෙනම ගිණුමක් ඔය අපි හදපු ලෙජරේ ඇතුලේ හැදුවොත් ලෙජරේට මොනවා වෙයිද? දැන් ලංකා විදුලි බල මණ්ඩලය ගත්තොත් විදුලි මීටරයක් තියෙන හයි කරලා තියෙන හැම ගෙදරක්ම යල ණයගැතියෙක්. හැම ගෙදරකටම ගිණුමක් තියෙනවා යාලා ළඟ. තියෙනවද නැද්ද? එහෙනම් ණයගැති ගිණුම් ලක්ෂ ගණක් තියෙනවා එහෙ. ටෙලිකොම් ආයතනය ගත්තොත් ටෙලිෆෝන් එකක් බිල් එන ටෙලිෆෝන් එකක් දීලා තියෙන හැම ගෙදරකටම ගිණුමක් ඕන. නේ? ජල සම්පාදන මණ්ඩලයේ ජලය සපයලා තියෙන හැම ගෙදරකටම ගිණුමක් තියාගන්නවා. යාලා ණයගැතියෝ ඒ. එහෙනම් ව්‍යාපාරය මහා පරිමාණ වෙනකොට ගනුදෙනු සංඛ්‍යාව වැඩි වෙනකොට ගනුදෙනුකරුවෝ හා සැපයුම්කරුවෝ සංඛ්‍යාව වැඩි වෙනකොට ණය ගැති ගිණුම් සංඛ්‍යාවයි ණය හිමි ගිණුම් සංඛ්‍යාවයි වැඩි වෙනවා. ඔය ගිණුම් ඔක්කොම එක ලෙජරයක් ඇතුලේ හැදුවොත් ඒ ලෙජරය මහා විශාල වෙයි. අපිට ගිණුම් 5000ක් විතර එක ලෙජරයක් ඇතුලේ හදනවා. ඒතර ඒ ලෙජරය විශාල වෙයි. නේ? ඒ ලෙජරේ පවත්වාගෙන යන සෙනෙහතල් අතට ඒක කරගෙන යන්න අමාරු වෙයි. වැරදි සිදුවීමේ ඉඩකඩ වැඩි වෙයි. නේ? වැරදි අනාවරණය කරගන්නත් අපහසු වෙයි. දැන් මම මොනවද කිව්වේ? ගිණුම් ගොඩාක් එකම ලෙජරයක් ඇතුලේ තිබ්බොත් සිද්ධ වෙන කලබගෑනි. මොනවාද? ලෙජරය විශාල වෙනවා, පවත්වාගෙන යන අපහසු වෙනවා, වැරදි සිදුවීමේ ඉඩකඩ වැඩි වෙනවා, වැරදි අනාවරණය කිරීම අපහසු වෙනවා. ඒ වගේම එක ලෙජරයනේ දැන් තියෙන්නේ. අර ගිණුම් කරන කටයුතු කීප දෙනෙක් අතර බෙදලා දෙන්න බැරි වෙනවා. බෙදලා දෙන්න බැරුව ඔක්කොම තනියම කරපුවාම මොකෝ වෙන්නේ? අද ව්‍යාපාරිකම උපයෝගී පොත හදන්නෙත් එයාමයි. මූලාශ්‍ර ලේඛන ටික ගන්නෙත් එයා, උපයෝගී පොත හදන්නෙත් එයා, මූලාශ්‍ර ලේඛන හදන්නෙත් එයා, ලෙජරය හදන්නෙත් එයා නම් මොකෝ වෙන්නේ? හොරකම් කරනවා ෂුවර් එකටම. එහෙම මෙහෙන් ගහලා. නේ? පැහැදිලි දැන් ඔය චෝදනාවක් කරන හොරු වංචනික දූෂණය කියලා ඇත්ත. සමහරු බොහෝ අය එහෙම කරලා තියෙනවා. අපිට මට නම් අදාළ නෑ ඒක. අපි හෘදයක් දෙයක් වෙන අපිට අදාළ නෑ ඒක. හරි? කොච්චර හොරු කිව්වත් අපි මං ගන්න නෑ ඒක. මං එහෙම කරලා නෑ. හැබැයි ඔయిత වඩා ඔయితත් වඩා තව හොරකම් වෙන ශේත්‍රයක් තියෙනවා. ඒ කවුද? ඒ රජයේ නිලධාරී. රජයේ නිලධාරී. බදු දෙපාර්තමේන්තුවට ගියාම ලොකු බද්දක් කියලා මේ බද්ද අඩු කරලා දෙන්නම් ඔබ මට ලක්ෂ 2ක් දීපන් කියලා කියන නිලධාරීන් එන්නේ. මුද්දර බදු ගෙවන්න ගියාමත් එහෙමයි, දේශීය ආදායම් බදු ගෙවන්න ගියාමත් එහෙමයි, වැට් ගෙවන්න ගියාමත් එහෙමයි. හැම තැනම බිල්ඩින් එකකට ප්ලෑන් එකක් පාස් කරගන්න ගියාම මෙච්චරක් ගෙවන්න ටක් ගාලා පාස් කරලා දෙන්නම් කියලා කියනවා. එච්චරක් ගෙවනවා ගන්නවා. ඉතින් මේ පැත්තේ හේමම වංචනික දූෂණික පැත්තක් තියෙනවා. ඒ පැත්ත මම ඔයාලට කියලා ඉතින් මමත් දැකලා තියෙනවා. අපේ ගොඩනැගිල්ලකට ඇප්‍රූවල් ගන්න දුන්නෙම නැහැ. කිසි නීතිමය බාධාවක් නැහැ.
නීතිමය වශයෙන් ඔක්කොම සම අද යනවා ලබන තියෙන්නකෝ ලබන තියෙන්නකෝ ඔහොම කියලා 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 හරි ටික ලොකු ගන්න ඇවිල්ලා අන්තිමේ එලිපිටම ලක්ෂ 5ක් ඉල්ලුවා මේවා නිකන් කරන්න පුළුවන් වැඩ නෙමෙයි කියලා ඒ නිලධාරීන් ඉල්ලුවා ඔයාලට අනාවරණ වෙයි ඔයාලා ওই කාලෙට එනකොට ඉතින් හරි මම කියන්න හැදුවේ මේ සියලු පොත් එක්කෙනෙක් හැදුවොත් ඕක වෙනවා ඒ නිසා මේක වෙනවා අඩු කරගන්න මොකද කරන්න ඕනේ මේක කීප දෙනෙක් අතර බෙදලා දෙන්න ඕනේ බෙදලා දුන්නාම හොරකම් කරන්නත් මුන් එකඟ වෙන්න ඕන එකතු වෙන්න ඕන එකතු වෙලා හොරකම් කළොත් ඔය කාපු බීපු වෙලාවට හරි කියනවා ඔය එකතු වෙච්ච ගොඩේ ගෑණියෙක් එහෙම හිටියනම් කොහොමද කියනවා ඒ හින්දා ව්‍යාපාරයක හොඳ අභ්‍යන්තර පාලනයක් හදන්න ගිණුම් කරන වැඩ බෙදලා දෙන්න ඕන එක ලෙජරයි නම් තියෙන්නේ බෙදලා දෙන්න බෑ ඒතර ඔක්කොම කරන්නේ එක්කිනා එතකොට අර අභ්‍යන්තර පාලනය දුර්වල වෙනවා මොකද එන්නේ අර ගිණුම් කරන වැඩ කීප දෙනෙක් අතර බෙදලා එක්කෙනෙකුගේ වැඩ තව එක්කෙනෙක් අතින් පරීක්ෂාවට ලක් වෙලා හොරකම් කරන්න වංචා කරන්න තියෙන ඉඩකඩ අවම කරපුවා අපි ඒකට කියනවා අභ්‍යන්තර පාලනය කියලා. ඉන්ටර්නල් කන්ට්‍රෝල් කියලා. ඒතර ඒකෙදි වැඩ බෙදන්න ඕන. එක්කෙනෙක් කරන වැඩ තව කෙනෙක් අතින් ඉබේ පරීක්ෂාවට ලක් වෙන්න ඕන. හරි? එහෙම වුණාම හොරකම් කරන්න අමාරුයි හොරකම් කළොත් එකතු වෙන්න ඕන. අන්න ඒ தත්ත්වයේ ගොඩනැගීම තමයි අපි කියන්නේ අභ්‍යන්තර පාලනය. අන්න තනි ලෙජරයක් තිබුණොත් ඒ ඔක්කොම අභ්‍යන්තර පාලනය දුර්වල වෙනවා. එහෙනම් මම මේ කිව්වේ අහගන්නකෝ. ව්‍යාපාර ගනුදෙනු මූලාශ්‍රයකරුණි උපයෝග පොත්වල ලියලා ලෙජරයට පිටපත් කරනවා. ලෙජරයක ගිණුම් ගොඩාක් තියෙනවා. විශේෂයෙන් ණය ගැතියෝ එක්කෙනාට එක ගිණුම ගානේ හදන්නම ඕන. ණය හිමියෝ එක්කෙනාට එක ගිණුම ගානේ හදන්නම ඕන. මේ ගිණුම් ඔක්කොම එක ලෙජරයක් ඇතුලේ හැදුවොත් අඩුපාඩු රැසක් වෙනවා. මොනවද කියන්නේ? දැන් කිව්වා. ලෙජරය විශාල වෙනවා. පවත්වාගෙන යාම අපහසු වෙනවා. වැරදි සිදුවීමේ ඉඩකඩ වැඩි වෙනවා. වැරදි අනාවරණය කරගන්න අපහසු වෙනවා. ඔයගොල්ලෝ අහගන්න. ඔය බිම් බලන්න ඉන්න එපා. බිම් බලන්න අහන්නේ නැහැ. පොඩි උපක්‍රම පාවිච්චි කරන්න. අයි කන්ටැක්ට් තියාගන්න. මට දැන් ඔයාලා 1000ක් ඉන්නවනම් මට 1000 දිහා එකවර බලන්න බෑ. බෑනේ ඒක පිළිගන්න ඕනේ. නේ? හැබැයි ඔයාලට පුළුවන්. ඔයාලා එක්කෙනානේ. මම ඔයාලා එක්කෙනා මාත් එක්කෙනායි. ඒ අයි කන්ටැක්ට් තියාගන්න. ඒතර තේරෙනවා. ඔය බිම් බලාගෙන ඉන්නවා කියන්නේ අහගෙන නෑ ෂුවර් එකටම. අය මන් දන්නවනේ. බිම් බලන වෙන මොන හරි කල්පනා කරගෙන ඉන්නවා ඉතින්. හරිද? අහගන්න. මේ එහෙනම් සියලු ගිණුම් එක ලෙජරයක් ඇතුලේ තිබ්බොත් දුර්වලතා රැසක් හැදෙනවා. මේ දුර්වලතා මගාරවන්න බොහෝ ආයතන කරන්නේ මොකක්ද දන්නවද? අර එක සමාන ගිණුම් ගොඩක් තියෙනවනේ. ඒ ගිණුම් ටික ඔක්කොම අයින් කරලා වෙනම ලෙජරයකට දානවා. දැන් ණය ගැතියන්ගේ ගිණුම් තියෙනවනේ. අපි දැන් ණය ගැතියෝ අපට 84ක් ඉන්නවා කියලා. දැන් ගිණුම් 84ක් එපැයි. ඔය ගිණුම් 84 අපි අර හදපු ලෙජරය ඇතුළට දැම්මොත් ඒක ලොකු වෙනවා. අර ප්‍රශ්න ටික එනවා. ඒ නිසා කරන්නේ ණය ගැතියන්ගේ ගිණුම් 84 විතරක් අරන් වෙනම ලෙජරයක් හදනවා. වෙනම පොතක හදනවා ඒක. ওই තාලෙට අපි හිතනවා ණය හිමියෝ ඉන්න 68 දෙනෙක් කියලා. ගිණුම් 68ක් එපැයි. නේ? ණය හිමි ගිණුම් ටික අරන් වෙනම ලෙජරයක් හදනවා. තේරුණාද නැද්ද කිව්වේ? එහෙනම් විදුලි බල මණ්ඩලය හැම ගෙදරකටම ගිණුම ගානේ උනනේ. අර සාමාන්‍ය ලෙජරය ඇතුලේ නෙමෙයි ඔක හදන්නේ. ඒක වෙනම හදනවා. ඒ නිසා ණය ගැතියන්ගේ ගිණුම් පමණක් ඇතුළත් කරලා එක ලෙජරයක් හදනවා. ණය හිමියන්ගේ ගිණුම් පමණක් ඇතුළත් කරලා තව ලෙජරයක් හදනවා. ඔය ගිණුම් සංඛ්‍යාව වැඩි වෙන්නේ ওই දෙකේ තමයි. මොන ලොකු ව්‍යාපාර වුණත් විදුලි වියදම් ගිණුම් එකයි ඕන. වරිපණම් ගිණුම් එකයි ඕන. රක්ෂණ ගාස්තු ගිණුම් එකයි ඕන. ඉඩම් ගොඩනැගිලි ගිණුම් එකයි ඕන. මෝටර රථ ගිණුම් එකයි ඕන. මොන තරම් ලොකු වුණත් කුඩා වුණත්. හැබැයි ණය ගැතියෝ 800ක් හිටියොත් ගිණුම් 800ක් ඕන. ණය හිමියෝ 715ක් හිටියොත් ගිණුම් 715ක් ඕන. එහෙනම් ව්‍යාපාරේ ලොකු වෙන්න ණය ගැති ගිණුම් සංඛ්‍යාවයි ණය හිමි ගිණුම් සංඛ්‍යාව වැඩි වෙනවා. ඒ නිසා තමයි ව්‍යාපාර කරන්නේ ණය ගැතියන්ගේ ණය ගැති ගිණුම් අන්තර්ගත කරලා වෙනම ලෙජරයක් හදනවා.
ණය හිමියන්ගේ ගිණුම් පමණක් අන්තර්ගත කරලා තවත් ලෙජරයක් හදනවා. අන්න එහෙම එක සමාන ගිණුම් සමූහයක් අන්තර්ගත කරලා අර සමාන ගිණුම්නේ ණය ගැති ගිණුම්නේ. ණය ගැතියන්ගෙන් ලැබිය යුතු ණය. ගිණුම් 800ක තිබුණත් අර්ථ ඒකනේ. ලැබිය යුතු ණයක් තියෙන්නේ. ඒක සමානයි එතකොට. ඉලක්කම් සමාන නෑ වෙන්න පුළුවන්. හැබැයි අර්ථය සමානයි. මොකද මේකේ තියෙන්නේ ලැබිය යුතු ණය. අනේ ලැබිය යුතු ණය ගිණුම් කියන්නේ එකම જાතියවනේ. නේ? අනේ එක සමාන ගිණුම් සමූහයක් අන්තර්ගත කරලා වෙනම ලෙජරයක් හැදුවොත් අන්න එවැනි ලෙජරයකට තමයි අපි මේ කියන්නේ උපලෙජරයක් කියන්නේ. අර ව්‍යාපාරය සාමාන්‍යයෙන් හදන ලෙජරයට අමතරව අන්නර කෙල්ල අහගෙන නැහැ. සාමාන්‍යයෙන් හදන ලෙජරයට අමතරව එක සමාන ගිණුම් සමූහයක් අන්තර්ගත කරලා වෙනම ලෙජරයක් හැදුවොත් අපි ඒ ලෙජරයට කියන මොකද්ද? උපලෙජර් කියලා. බොහෝ ව්‍යාපාරවල දකින්න පුළුවන් උපලෙජර් දෙකක් තියෙනවා. එකක් ණය ගැතියන්ගේ ගිණුම් පමණක් අන්තර්ගත කරලා එකක් හදනවා. ණය හිමියන්ගේ ගිණුම් පමණක් අන්තර්ගත කරලා තව එකක් හදනවා. ඒතර හැම ණය ගැතියෙකුටම ගිණුම ගන්න ඒ ලෙජරේ ඇතුලේ තියෙනවා. ණය ගැතිය. හැම ණය හිමියෙකුටම ගිණුම ගන්න ඒ ලෙජරේ ඇතුලේ තියෙනවා. අර ණය ගැතියන්ගේ ගිණුම් පමණක් අන්තර්ගත කරලා හදන ලෙජරය ණය ගැති ලෙජරය කියලා කියනවා. මොකද ඒකට කියන්නේ? ණය ගැති ලෙජරය කියලා කියනවා. ණය ගැතිය ඇති වෙන්නේ විකුණුම් නිසා නේද? ඒ නිසාම සමහරු විකුණුම් ලෙජරය කියලා කියනවා. ඕන හිතර ගන්න ඕනේ. අයනම් ණය ගැති ලෙජරේ හැවත් කියන්න අනින්නම්. විකුණුම් ලෙජරේ කියන්නේ මොකද්ද? ණය ගැතියන්ගේ පෞද්ගලික ගිණුම් පමණක් අන්තර්ගත කරලා වෙනම ලෙජරයක් හැදුවොත් ඒක. එහෙනම් ණය හිමියන්ගේ ගිණුම් විතරක් දාලා ලෙජරයක් හැදුවොත් ඒකට කියනවා ණය හිමි ලෙජරය කියලා. ණය හිමි ඇති වෙන්නේ ගැනුම් නිසානේ. ඒ හින්දාම සමහරව ඒකට කියනවා ගැනුම් ලෙජරය කියලා. පැහැදිලිද? එවැනි ලෙජර් වලට පොදුවේ කියනවා කියන්නේ වචනයක් කිව්වා. ණය ගැති ලෙජරේ ණය හිමි ලෙජරේ යනාදී එක සමාන ගිණුම් සමූහයක් අන්තර්ගත කරන ලෙජරයක් තියෙනවන වෙනම ඒවට කියන්නේ උපලෙජර්. අන්නේ උපලෙජර් වල අන්තර්ගත ගිණුම් කළ ගිණුම් හැර අනිකුත් සියලුම ගිණුම් අන්තර්ගත කරන ලෙජරය තමයි පොදු ලෙජරය කියන්නේ. මොකද? උපලෙජර් වලට අන්තර්ගත කළ ගිණුම් හැර හරි අනිකුත් ගිණුම් සියල්ලම අන්තර්ගත කරන ලෙජරය තමයි පොදු ලෙජරය කියන්නේ. ඒතර පොදු ලෙජරයේ මේ ගිණුම් වර්ග පහම තියෙනවා. ණය ගැති ගිණුම් හැර අනිකුත් වත්කම් ගිණුම් තියෙනවා. ණය හිමි ගිණුම් හැර අනිකුත් වගකීම් ගිණුම් තියෙනවා. හිමිකම් ගිණුම් ඔක්කොම ටික තියෙනවා. ආදායම් ගිණුම් ඔක්කොම ටික තියෙනවා. වියදම් ගිණුම් ඔක්කොම ටික තියෙනවා. අන්නේ සියලු ගිණුම් අන්තර්ගත කරන ලෙජරය තමයි මොන ලෙජරයද? පොදු ලෙජරය. ඒක මතක තියාගන්න. උපලෙජර් වලට අන්තර්ගත කළ ගිණුම් හැර අනිකුත් සියලුම ගිණුම් අන්තර්ගත කරන ලෙජරය තමයි පොදු ලෙජරය. හා විභාග ඔයාලට ඇහුවොත් ලකුණු දෙකක ප්‍රශ්නයක් පොදු ලෙජරය තුල අන්තර්ගත වන්නේ මොනවාද කියලා මොකක්ද දෙන උත්තරේ? පොදු ලෙජරයක් ඇතුලේ තියෙන්නේ මොනවාද? උපලෙජර් වලට අන්තර්ගත කළ ගිණුම් හැර අනිකුත් සියලුම ගිණුම් ඒකේ තියෙනවා. අනිකුත් සියලුම ගිණුම් වලට පොදු හින්දා තමයි අපි මේකට පොදු ලෙජරය කියන්නේ. සමහරු ප්‍රධාන ලෙජරය කියලා කලාතුරකින් වෙලාවක කියනවා. හැබැයි සාමාන්‍ය ව්‍යවහාර වෙන්නේ ජෙනරල් ලෙජර්. ජෙනරල් කොමන් ලෙජර් නෙමෙයි ජෙනරල් ලෙජර්. හරි? පාරිභාෂිත පදේ වෙන්නේ ජෙනරල් ලෙජර්. පැහැදිලිනේ? දැන් ඔන්න මෙහෙම වෙනවා. මේ දැන් එනම දැන් ලෙජර් තුනක් ගැන කිව්වා. මොනවද? මේ දැන් මම මේ වෙනකොට අපි ඔය වතන චූට්ටක් කියලා ඉමු බලන්න. මොනවද තියෙන්නේ බලන්න. නැත්නම් ඈතට ගියාම මේක කම්මැලි වෙයි. ව්‍යාපාරික නිබන්ධන පිටුවංක 10. ව්‍යාපාරයක සිදුවන ගනුදෙනු ඊට අදාළව බිහි කෙරෙන මූලික ලියවිලි ආශ්‍රයෙන්
පළමු උපයෝගී පොත්වල හෙවත් මූලික සටහන් පොත්වල සටහන් කරයි. ඉන්පසු ඒවා ද්විත සටහන් මූලධර්ම වලට අනුව ලෙජරේ ගිණුම් වලට පිටපත් කරයි. ව්‍යාපාරික විවිධ වර්ග වලට අයත් ගිණුම් ගණනාවක් තිබිය හැක. එකී ගිණුම් සියල්ල ඇතුළත් පොත ලෙජරේ ලෙස හඳුන්වයි. ගිණුම් ලෙජරයක් තුල පවතින නිසා ඒවා ලෙජර් ගිණුම් ලෙසද හඳුන්වයි. ව්‍යාපාරයක් මහා පරිමාණ වී ව්‍යාපාර කටයුතු පුළුල් වී ගනුදෙනුකරුවන් සංඛ්‍යාව වැඩි වන විට ලෙජරය තුළ තබාගත යුතු ගිණුම් සංඛ්‍යාවද වැඩි වේ. විශේෂයෙන්ම ණයට ගැනුම් සහ ණයට විකුණුම් නිසා ඇතිවන ණය හිමියන් සංඛ්‍යාව සහ ණයගැතියන් සංඛ්‍යාව වැඩි වන විට ඒ එක් එක් ණයගැතියා සහ ණය හිමියා වෙනුවෙන් වෙන වෙනම ගිණුම් තබාගත යුතු නිසා අවශ්‍ය ගිණුම් සංඛ්‍යාව වැඩි වේ. මෙසේ ගිණුම් සංඛ්‍යාව වැඩි වන විට ඒ සියල්ලම එක් ලෙජරයක් තුළ තබා ගැනීමෙන් පහත් සඳහන් ගැටලු ඇති වේ. හලී හැදවතන මොනවද කිව්වේ? ඔය ගැටලු ටික මම කිව්වා. කියන්නේ ලෙජරේ විශාල වෙනවා. මම එකක් කිව්වයි. ලෙජරේ හදන සෙනෙහලතාවට ඒක කරගෙන යන්න අමාරු වෙනවා. වැරදි සිදුවීම් කඩ වැඩි වෙනවා. වැරදි අනාවරණය කරගෙන අපහසු වෙනවා. අභ්‍යන්තර පාලනය දුර්වල වෙනවා. හරි? ලියන්න. 1. ලෙජරය විශාල වීම. ලෙජරය විශාල වීම. ලෙජරය විශාල වීම. ලෙජරේ විශාල වීම. 2. එය පවත්වාගෙන යාම අපහසු වීම. පවත්වාගෙන යාම අපහසු වීම. පවත්වාගෙන යාම අපහසු වීම. පවත්වාගෙන යාම අපහසු වීම. 3. වැරදි සිදුවීමේ ඉඩකඩ වැඩි වීම. වැරදි සිදුවීමේ ඉඩකඩ වැඩිවීම. වැරදි සිදුවීමේ ඉඩකඩ වැඩිවීම. 4. වැරදි අනාවරණය කර ගැනීම අපහසු වීම. වැරදි අනාවරණය කර ගැනීම අපහසු වීම. වැරදි අනාවරණය කර ගැනීම අපහසු වීම. 5. ගිණුම් කරන කටයුතු 5. ගිණුම් කරන කටයුතු කීප දෙනෙකු අතර ගිණුම් කරන කටයුතු කීප දෙනෙකු අතර ගිණුම් කරන කටයුතු කීප දෙනෙකු අතර බෙදා හැරීමට නොහැකි වීමෙන් ගිණුම් කරන කටයුතු කීප දෙනෙකු අතර බෙදා හැරීමට නොහැකි වීමෙන් මොකද මම කිව්වේ? අහවල් එක දුර්වල වීම කියලා නේද? මොකද? මොකද ඒකට කිව්වේ? අභ්‍යන්තර පාලනය දුර්වල වීම. අභ්‍යන්තර පාලනය දුර්වල වීම. අභ්‍යන්තර පාලනය දුර්වල වීම. අභ්‍යන්තර පාලනය දුර්වල වීම. හරි. ඊළඟට බලන්න. දැන් මෙහෙම වෙනවා. අහගන්න. ඔන්න ඔය ලෙජරය විශාල වීම නිසා අපි කරන්නේ අහගන්න. අර ණයගැති ගිණුම් ටික ඔක්කොම උතනින් අයින් කරනවා. අයින් කරලා වෙනම පොතකට දානවා. හරි? ඒ පොතට මොකද්ද කියන්නේ? ඒ කියන්නේ ණයගැතියන්ගේ පුද්ගලික ගිණුම් පමණක් අන්තර්ගත කරලා වෙනම ලෙජරයක් හදනවා. ඒ ලෙජරයට කියනවා ණය ගැති ලෙජරය කියලා. අහගෙනද ඉන්නේ? ඔය තාලට ණය හිමියන්ගේ ගිණුම් ටික ඔක්කොම අයින් කරනවා. අයින් කරලා වෙනම ලෙජරයක් හදනවා. ඒකට කියනවා ණය හිමි ලෙජරය කියලා.
ණය හිමි ලෙජරය කියලා. ඒ දෙක ඇර අනික් ගිණුම් ටික ඔක්කොම දාලා තව ලෙජරයක් හදනවා. ඒ ලෙජරය මොකද්ද? පොදු ලෙජරය. නේ? එහෙනම් ඔන්න එක ලෙජරයක් තියෙනවා ව්‍යාපාරයේ. ව්‍යාපාරයක තියෙනවා එක ලෙජරයක් ඔන්න ඒ ලෙජරයට කියන්නේ අපි හරි මේක එක ලෙජරයක් ඊළඟට මේ තියෙන තව ලෙජරයක් දැන් ගණන් ගන්න එපා ලෙජරය 4S කියලා ඈ පැහැදිලිද ලෙජරය 4S නෑ ලෙජරය කියන්නේ ගිනුම් තියෙන පොතක් කියන්න නේ ඒතර මේක අපි දුන්න ණය ගැති ලෙජරය ණය ගැති ලෙජරය මේක පොදු ලෙජරය මේක ණය හිමි ලෙජරය හරි ලෙජර් තුනක් ගැන කතා කරනවා දැන් මේ දෙකටම පොදුවේ කියන තව වචනයක් මොකක්ද දැන් කිව්වා උපලෙජර් මේ පොදු ලෙජරයට අමතරව හදන ඕනෑම ලෙජරයක් අපි සලකන්නේ උපලෙජරයක් ලෙස පොදු ලෙජරයට අමතරව හදන ඕනෑම ලෙජරයක් අපි සාමාන්‍යයෙන් හඳුන්වන්නේ උපලෙජර් කියලා. දැන් මේ ලෙජර් තුන අපි අභ්‍යන්තර පාලනය හොඳ වෙන්න 3 දෙනෙකුට බාර දෙනවා. හරි? මේක බාර දෙනවා නිර්මලාට. එතකොට නිර්මලා තමයි ණය ගැති ලෙජර් බාරකරු. හරි? පැහැදිලිද? මේක බාර දෙනවා අපි හිතමු ජයන්තට. හරි? මේක බාර දෙනවා අපි හිතමු තිලකරත්නට. දැන් මේ ලෙජරයේ අනික් ගිණුම් ඔක්කොම ටික තියෙනවා ණය ගැති ගිණුම් නැහැ. මේ ලෙජරයේ ණය ගැති ගිණුම් ටික තියෙනවා වෙන මොකුත් නැහැ. මේ ලෙජරය ඇතුලේ ණය හිමි ගිණුම් ටික තියෙනවා වෙන මොකුත් නැහැ. මේකේ ණය ගැතිව ඇති. අමල් කියලා එක්කෙනෙක් ඉන්නවා නම් කමල් කියලා එක්කෙනෙක් ඉන්නවා නම් නාමලී කියලා එක්කෙනෙක් ඉන්නවා නම් මේ මොකද? ණය ගැතියෝ. ඒ දෙන ණය ගැති ගිණුම්. හැබැයි වෙන මොකුත් නැහැ ඒකේ. නේ? දැන් මේකේ ණය හිමියෝ පෙරේරා මාටින් සූටින් නේ ඒ මොකද ණය හිමියෝ මේකේ තමා තියෙන්නේ විකුණුම් ගිණුම ගැනුම් ගිණුම ඔය තාලට සියලු අනිකුත් ආදායම් ගිණුම් වියදම් ගිණුම් අනික් වත්කම් වගකීම් ඔක්කොම තියෙනවා නේ හරිනම් මේ ඔක්කොම එක ලෙජරයක් ඇතුලේ තිබ්බ ගිණුම්නේ අපි කෑල්ලක් අයින් කරලා එක පොතකට දැම්මා කෑල්ලක් අයින් කරලා තව පොතකට දැම්මා දැන් ප්‍රශ්නේ තියෙන්නේ ditthසරහන් තියන්න ගියාම හරිනම් වෙන්න ඕන විකුණුම් ජර්නලයේ තියෙන ණයට විකුණුම් ජර්නලයේ තියෙන ණයට විකුණුම් ගිණුමට බැර වෙන්න ඕන ණය ගැතියන්ගේ ගිණුම් වලටනේ හර වෙන්න ඕන නේ පැහැදිලි දැන් විකුණුම් ගිණුම තියෙන්නේ මෙතන ණය ගැතියන්ගේ ගිණුම් ටික තියෙන්නේ මෙතන අහගෙන දින්නේ දැන් පොඩි ගැටලුවක් මම කියන්නේ මෙහෙම ලෙජර් තුනකට කඩපු ගමන් එක ලෙජරයක් ඇතුළේවත් ditthසරහන් තියාගන්න බෑ දැන් නිර්මලාට ditthසරහන් සම්පූර්ණ කරන්න බෑ තනියෙන් මෙයාටත් තිලකරත්නටත් ditthසරහන් සම්පූර්ණ කරගන්න බෑ තනියෙන් තිලකරත්න විකුණුම් ජර්නලය අරන් ලෙජරයට දාද්දී තිලකරත්න ළඟ විකුණුම් ගිණුම තියෙනවා විකුණුම් ජර්නලය එකතු ඒකට බැර කරගත්ත හැකි හැබැයි ණය ගැති ගිණුම් ටික තියෙන මෙයා ළඟ දැන් එහෙනම් තිලකරත්න කියන්න වෙනවා ඔන්න මම බැර කරගත්ත නිර්මලා ඔයා හර කරගන්න කියලා ඔහොම කරන්න බෑනේ ඒ නිසා මෙන්න මේ ලෙජර්
මෙහෙ තියෙන ණයගැති ශේෂ ටික මෙහෙට ගන්න ක්‍රමයක් ඕන. මේ ලෙජරේ තියෙන ණය හිමි ශේෂ ටික මෙහෙට ගන්න ක්‍රමයක් ඕන. දැන් ණයගැති ණය හිමි ගිණුම් අර ඔක්කොම ටික තියෙන මෙතනනේ. එහෙනම් කොහොමදත් ද්විත සටහන් සම්පූර්ණ කරන්න පුළුවන් වෙන්නේ මෙතන තමයි. මේ ලෙජරේ ණයගැති ගිණුම් ටික විතරයි වෙන මොකවත් නැහනේ. එහෙනම් ඒකේ ද්විත සටහන් සම්පූර්ණ කරන්න අමාරුයි. මේකත් එහෙමයි. ඒකේ ණය හිමි ගිණුම් ටික විතරනේ තියෙන්නේ. වෙන මොකුත් නැහනේ. හැබැයි මේකේ ණයගැති ණය හිමි ගිණුම් අර අනික් ගිණුම් ටික ඔක්කොම තියෙනවනේ. දැන් නැත්තේ මොන ගිණුම්ද? ණයගැති ගිණුම් ටිකයි ණය හිමි ගිණුම් ටිකයි. අන්න දැන් පොඩි උපක්‍රමයක් ගන්නවා. මෙහෙ ණයගැති ශේෂය මෙහෙට ගන්න. මේ ලෙජරේ තියෙන ණය හිමි ශේෂ ටික මෙහෙට ගන්න. මෙහෙ හදනවා මේ ණයගැති ගිණුම් ඔක්කොම වෙනුවෙන් තනි ගිණුමක්. අන්න ඒක තමයි අපි ඉගෙන ගත්තේ මොකක් කියලාද? ණයගැති පාලන ගිණුම කියලා. මෙහෙ තියෙන ණය හිමි ගිණුම් ඔක්කොම නියෝජනය කරන්න මෙතන හදනවා තව ණය හිමි ගිණුමක්. එකයි හදන්නේ. මොකද්ද? ණය හිමි පාලන ගිණුම. දැන් එහෙනම් මේ ලෙජරේ ගිණුම් 30ක් තියෙනවා නම් ඒ 30ම වෙනුවෙන් හදන තනි ගිණුමක් තමයි මේක. තේරෙනවද නැද්ද? ණය හිමි ලෙජරේ ගිණුම් 18ක් තියෙනවා නම් ඒ 18ම නියෝජනය කරන්න හදන තනි ගිණුමක් තමයි මේක. එහෙනම් මට කියන්න මේ ණයගැති පාලන ගිණුමේ අපිට එනවනේ ශේෂයක්. ඒ ශේෂය සමාන වෙන්න ඕන මොකේද? මේ ණයගැති ලෙජරේ ණයගැති ගිණුම් 30ක් තියෙනවා. ඒ ගිණුම් 30 ශේෂ 30ක් ඇති. ඒ ශේෂ 30 එකතුවයි මේ ගිණුමෙන් ලැබෙන ශේෂයයි සමාන වෙන්න ඕන. අරකට එහෙම. ණය හිමි ලෙජරේ ගිණුම් 18ක් තියෙනවා නම් ඒ ගිණුම් 18ම වෙනුවෙන් හදන එකක් තමයි මේක. එහෙනම් ඒ ගිණුම් 18 ශේෂ 18 එකතුව තියෙනනේ. ඒකයි මේ ගිණුමෙන් එන ශේෂයයි සමාන වෙන්න ඕන. හරි? පැහැදිලිද? ඔන්න ඕක තමයි මේ දැන් කියන්න හදන්නේ. එහෙනම් මේ උපලෙජර් හා පොදු ලෙජරේ යා කරන පාලම තමයි මොකද්ද? පාලන ගිණුම. මේ ලෙජරේ තියෙන ශේෂ ටික මෙහෙට ගන්න ක්‍රමය. ඉරක් ගහලා පෙන්වන්න බෑ. නමුත් මේ පාලම තමයි පාලන ගිණුම. මේ ලෙජර් දෙක අතරේ පාලමක් තමයි පාලන ගිණුමෙන් හැදුවේ. හරි? එතකොට ලෙජර් සම්බන්ධ වෙනවා. වෙන වෙනම තමයි හදන්නේ. හැබැයි අරගේ තියෙන ණයගැති ශේෂය ඒ නිර්මලාගෙන් ඉල්ලන්නේ නැතුව අර ණයගැති ශේෂ ටික එකතුව නිර්මලාගෙන් අහගන්න නැතුව තිලකරත්නට හොයාගන්න පුළුවන් මේ ගිණුමෙන්. ණය හිමි ගිණුම් ටිකේ ශේෂ එකතුව ජයන්තගෙන් අහන්න නැතුව තිලකරත්නට දරගන්න පුළුවන් මෙහෙන්. දැන් ණයගැතියකින් ලැබුණු මුදලක් අපි තම නිර්මලාරන් හොරාට හංග ගන්නවා කියලා. නේ? අන්තිමේ මෙහෙ ශේෂ එකතුවයි මේකයි සමාන වෙන්න බෑ. නිර්මලා හොරෙම හංගගෙන අරක මොකක් හරි වහලා ගහලා ලිව්වත් මෙහෙන් අහු වෙනවා ඒක. එහෙනම් නිර්මලායි තිලකරත්නයි දෙන්නම එකතු වෙලා තමයි හොරගම් කරන්න වෙන්නේ. ඒ කියන්නේ අභ්‍යන්තර පාලනයත් මේකෙන් හොඳ වෙනවා. හරි? ඔන්න ඔය මෙන්න මේ උපලෙජර් හදන හැටි, පොදු ලෙජරේ හදන හැටි, ඒකේ පාලන ගිණුම් හදන හැටි, ඊළඟට ඔකේ ශේෂ සැසඳීම කියලා එකක් එනවා. මේ උපලෙජරේ ශේෂ එකතුවයි මේ ගිණුමේ ශේෂයයි හරිනම් සමාන වෙන්න ඕන නේද? ඒ උනට වෙනස් වෙනවා සමහරලාට. වෙනස් වෙන්නේ වැරදුනාම. අන්න ඒකට සැසඳීමේ ප්‍රකාශ කියලා જાතියක් තියෙනවා. අන්න ඒ ටික තමයි මේ කියා දෙන්න හදන්නේ. බලන්න මෙතන බලන්න. ලියපු තැන ඉඳලා ඉතුරු ටික. ව්‍යාපාරයක ගිණුම් සංඛ්‍යාව ප්‍රධාන වශයෙන් වැඩිවන්නේ ණයගැති ගිණුම් සහ ණය හිමි ගිණුම් නිසාය. සෑම ණයගැතියෙක් වෙනුවෙන්ම ගිණුම බැගින් පවත්වාගෙන යා යුතු අතර සෑම ණය හිමියෙක් වෙනුවෙන්මද ගිණුම බැගින් පවත්වාගෙන යා යුතුය. ණයගැතියන් සහ ණය හිමියන් සංඛ්‍යාව වැඩි වෙනකොට ගිණුම් සංඛ්‍යාවද වැඩි වේ. ඒ සියලු ගිණුම් එක් ලෙජරයක් තුළ තබා ගැනීමෙන් ඉහත ගැටලු මතුවන නිසා ව්‍යාපාරයේ ප්‍රධාන ලෙජරෙහි ණයගැතියන් සියලු දෙනා වෙනුවෙන් එක් ණයගැති ගිණුමක් පමණක් පවත්වා ගනී. එසේම ණය හිමියන් සියලු දෙනා වෙනුවෙන් එක් ණය හිමි ගිණුමක් පවත්වා ගනී. මෙසේ එක සමාන ගිණුම් සමූහයක් වෙනුවෙන් තබා ගන්නා තනි ගිණුමක් පාලන ගිණුමක් ලෙස හඳුන්වයි. ඔන්න උපලෙජර්. අර වාක්‍ය හයිලයිට් කරගන්න. එක සමාන ගිණුම් සමූහයක් වෙනුවෙන් තබා ගන්නා තනි ගිණුමක්.
පාලන ගිණුමක්. උපලෙජර් ව්‍යාපාරික එක් ණයගැතියාගේ ශේෂය වෙන වෙනම අය කරගත යුතු නිසා එක් ණයගැතියා වෙනුවෙන් ගිණුම බැගින් පිළියෙල කළ යුතුය. එසේම එක් ණය හිමියාට ගෙවිය යුතු ණය මුදල වෙනම දැනගත යුතු නිසා එක් ණය හිමියා වෙනුවෙන් ද ගිණුම බැගින් පවත්වා ගත යුතුය. ප්‍රධාන ලෙජරය තුළ එක් ගිණුමක් පවත්වා ගන්නා විට ණයගැති ගිණුම් සියල්ල වෙනම ලෙජරයක තබා ගනී. මෙසේ එක සමාන ගිණුම් සමූහයක් ඇතුළත් කොට ප්‍රධාන ලෙජරයට අමතරව පිළියෙල කරන ලෙජරයක් උපලෙජරයක් ලෙස හැඳින්වේ. බොහෝ ව්‍යාපාරවල මෙවැනි උපලෙජර් දෙකක් ඇත. එක ණයගැති ලෙජරය, දෙක ණය හිමි ලෙජරය. එසේ එක සමාන ගිණුම් සමූහයක් ඇතුළත් කොට පිළියෙල කරන ලෙජරයක් උපලෙජරයක් ලෙස හඳුන්වනත් නිසා පාලන ගිණුම්ද ඇතුළත් අනිකුත් ගිණුම් සියල්ල ඇතුළත් ලෙජරය පොදු ලෙජරය ලෙස හඳුන්වයි. ඒ අනුව බොහෝ ව්‍යාපාරවල සාමාන්‍යයෙන් ලෙජරයන් තුනක් තබා ගනී. මොනවාද? ණයගැති ලෙජරය, ණය හිමි ලෙජරය, පොදු ලෙජරය. මේ පොදු ලෙජරය අමුතුවෙන් උගන්වන්න දෙයක් නෑ. අපි ඉගෙනගෙන තියෙන එක දැන්. අමුතුවෙන් අපිට මේ පාඩම ඇතුලේ ඉගෙන ගන්න තියෙන්නේ ණයගැති ලෙජරය, ණය හිමි ලෙජරය විතරයි. හරි? ලියන්න. ණයගැති ලෙජරය. මේ ලියනවට වඩා මොකද්ද? ණයගැති ලෙජරය කියන්නේ මොකද්ද? එක් ණයගැතියා වෙනුවෙන් වෙන වෙනම ණයගැති ගිණුම බැගින් හදන්න ඕන. වෙන වෙනම පුද්ගලික ගිණුම ගානේ හදන්න ඕන. අනේ ණයගැතියන්ගේ පුද්ගලික ගිණුම් සියල්ල ඇතුළත් ලෙජරය අපි කියනවා ණයගැති ලෙජරය හෙවත් තව නමක් කිව්වා. ණයගැති ලෙජරය හෙවත් විකුණුම් ලෙජරය. ණය හිමි ලෙජරය කියන්නේ මොකක්ද? ව්‍යාපාරයේ එක් ණය හිමියාගේ ණය ශේෂ වෙන වෙනම දැන ගැනීම සඳහා එක් ණය හිමියාට පුද්ගලික ණය හිමි ගිණුම ගානේ හදන්න ඕන. අනේ ණය හිමියන්ගේ පුද්ගලික ගිණුම් පමණක් අන්තර්ගත කරලා පිළියෙල කරන ලෙජරය ණය හිමි ලෙජරය හෙවත් ගැනුම් ලෙජරය. හරි? ණයගැති ලෙජරේ හා ණය හිමි ලෙජරේ අන්තර්ගත කළ ගිණුම් හැර අනිකුත් ගිණුම් සියල්ලම අන්තර්ගත කරන ලෙජරය තමයි මොකද්ද? පොදු ලෙජරය. ඒ ලෙජරේ විශේෂයෙන් තියෙනවා ණයගැති ලෙජරය වෙනුවෙන් හදපු ණයගැති පාලන ගිණුමකුත් ණය හිමි ලෙජරය නියෝජනය කරන්න හදපු ණය හිමි පාලන ගිණුමකුත් ඇතුළුව අනිකුත් ගිණුම් සියල්ලම ඇතුළත් වන ලෙජරය තමයි මොකද්ද? පොදු ලෙජරය. දැන් තනියම ඔය තරහන් ලියත් ඇද්ද? ණයගැති ලෙජරය, ණය හිමි ලෙජරය, පොදු ලෙජරය. තනියම ලියන්න පුළුවන් අතුසන්? අත උසල දාලා දිය පාත් කියලා. දැන් මං කිව්වේ නැද්ද මෙච්චරලා? පැහැදිලිනේ? ණයගැති ලෙජරය කියන්නේ මොකක්ද? ව්‍යාපාරික එක් ණයගැතියාගේ ණය ශේෂය වෙන වෙනම දැනගත යුතුයි. ඒ නිසා එක් ණයගැතියා වෙනුවෙන් වෙන වෙනම පෞද්ගලික ගිණුම බැගින් පිළියෙල කළ යුතුයි. අනේ ණයගැතියන්ගේ පෞද්ගලික ගිණුම් පමණක් අන්තර්ගත කරලා වෙනම ලෙජරයක් හැදුවොත් ඒ ලෙජරයට කියනවා ණයගැති ලෙජරය. හරි? ලියන්න මෙහෙම. ව්‍යාපාරික එක් ණයගැතියාගේ ණය ශේෂය එක් ණයගැතියාගේ ණය ශේෂය ව්‍යාපාරයක එක් ණයගැතියාගේ ණය ශේෂය ටිකක් කුඩාවට යනත ඉඩමදුවේ වෙන වෙනම දැනගත යුතු නිසා වෙන වෙනම දැනගත යුතු නිසා වෙන වෙනම දැනගත යුතු නිසා එක් ණයගැතියා වෙනුවෙන් එක් ණයගැතියා වෙනුවෙන් එක් ණයගැතියා වෙනුවෙන් වෙන වෙනම ගිණුම බැගින් එක් ණයගැතියා වෙනුවෙන් වෙන වෙනම ගිණුම බැගින් පිළියෙල කළ යුතුයි. වෙන වෙනම ගිණුම බැගින් පිළියෙල කළ යුතුයි.
වෙන වෙනම ගිණුම් බැගින් පිළියෙල කළ යුතුයි. මෙසේ පිළියෙල කරන ණයගැතියන්ගේ පෞද්ගලික ගිණුම් පමණක් අන්තර්ගත කර සකස් කරන ලෙජරය ණය ගැති ලෙජරයේ හෙවත් මොකක්ද ඔකට කිව්වේ? විකුණුම් ලෙජරය ලෙස හඳුන්වයි. ණය ගැති ලෙජරයේ හෙවත් විකුණුම් ලෙජරය ලෙස හඳුන්වයි. ණය ගැති ලෙජරයේ හෙවත් විකුණුම් ලෙජරය ලෙස හඳුන්වයි. ආය ඕන චුට්ටක් ලියන්න ඉඩ තියෙනවා නම් ඒ අනුව ණය ගැති ලෙජරයේ අන්තර්ගත වන්නේ ණය ගැතියන්ගේ පෞද්ගලික ගිණුම්ය. ණය ගැතියන්ගේ පෞද්ගලික ගිණුම්ය. ණය ගැතියන්ගේ පෞද්ගලික ගිණුම්ය. ඊළඟ ලියන්න ණය හිමි ලෙජරය. ව්‍යාපාරයේ එක් එක් ණය හිමියාගේ ණය ශේෂයද වෙන වෙනම දැනගත යුතුයි. ඒ නිසා එක් එක් ණය හිමියා වෙනුවෙන් වෙන වෙනම පෞද්ගලික ගිණුම බැගින් පවත්වා ගත යුතුයි. පෞද්ගලික ගිණුම් බැගින් පවත්වා ගත යුතුයි. මෙසේ ණය හිමියන්ගේ පෞද්ගලික ගිණුම් පමණක්
ණය හිමියන්ගේ පෞද්ගලික ගිණුම් පමණක්. ණය හිමියන්ගේ පෞද්ගලික ගිණුම් පමණක්. අන්තර්ගත කරමින් පිළියෙල කරන ලෙජරය. අන්තර්ගත කරමින් පිළියෙල කරන ලෙජරය. ණය හිමි ලෙජරය හෙවත් ගැනුම් ලෙජරය ලෙස හඳුන්වයි. ණය හිමි ලෙජරය හෙවත් ගැනුම් ලෙජරය ලෙස හඳුන්වයි. ඒ අනුව ණය හිමි ලෙජරයක පවතින්නේ ඒ අනුව ණය හිමි ලෙජරයක පවතින්නේ ණය හිමියන්ගේ පෞද්ගලික ගිණුම්ය. ණය හිමියන්ගේ පෞද්ගලික ගිණුම්ය. ණය හිමියන්ගේ පෞද්ගලික ගිණුම්ය. ඊළඟට යන පොදු ලෙජරය. ණය ගැති හා ණය හිමි ලෙජර් වල ණය ගැති සහ ණය හිමි ලෙජර් ණය ගැති සහ ණය හිමි ලෙජර් ණය ගැති සහ ණය හිමි ලෙජර් නියෝජනය කිරීම සඳහා නියෝජනය කිරීම සඳහා නියෝජනය කිරීම සඳහා ඇතුළත් පිළියෙල කරන පාලන ගිණුම්ද ඇතුළුව පිළියෙල කරන පාලන ගිණුම්ද ඇතුළුව පාලන ගිණුම්ද ඇතුළුව ණය ගැති හා ණය හිමි ලෙජර් නියෝජනය කිරීම සඳහා පිළියෙල කරන පාලන ගිණුම්ද ඇතුළුව කමවද්දාන් ණය ගැතියන්ගේ සහ ණය හිමියන්ගේ ගිණුම් හැර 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 අනෙකුත් ගිණුම් සියල්ලම ඇතුළත් කොට පිළියෙල කරන ලෙජරය. අනෙකුත් ගිණුම් සියල්ලම ඇතුළත් කොට පිළියෙල කරන ලෙජරය. අනෙකුත් ගිණුම් සියල්ලම ඇතුළත් කොට පිළියෙල කරනු ලබන ලෙජරය. පොදු ලෙජරය ලෙස හඳුන්වයි. පොදු ලෙජරය ලෙස හඳුන්වයි. ඒ අනුව ණය ගැතියන්ගේ සහ ණය හිමියන්ගේ පෞද්ගලික ගිණුම් හැර ණය ගැතියන්ගේ සහ ණය හිමියන්ගේ පෞද්ගලික ගිණුම් හැර ණය ගැතියන්ගේ සහ ණය හිමියන්ගේ පෞද්ගලික ගිණුම් හැර අනෙකුත් ගිණුම් සියල්ලම ඇතුළත් වන ලෙජරය.
අනිකුත් ගිනුම් සියල්ලම ඇතුළත් කරන ලෙජරය පොදු ලෙජරයයි. පොදු ලෙජරයයි. පොදු ලෙජරයයි. තේරුණාද නැද්ද? මේ ලෙජර් තුන තේරෙනවද? එහෙනම් මට කියන්නකෝ ආය අවසානයේ බලන්න ණය ගැති ලෙජරේ තියෙන මොනවද? ණය ගැතියන්ගේ පෞද්ගලික ගිණුම්. ණය ගැතිව 65ක් ඉන්නවා නම් ගිණුම් 65ක් එතන ඇති. ණය හිමි ලෙජරේ තියෙන්නේ ණය හිමියන්ගේ පෞද්ගලික ගිණුම්. පොදු ලෙජරේ තියෙන මොනවද? ණය ගැති ගිණුම් සියල්ල නියෝජනය කරන්න ණය ගැති පාලන ගිණුමකුයි ණය හිමි ගිණුම් සියල්ල නියෝජනය කරන ණය හිමි පාලන ගිණුමකුයි සහ ණය ගැතියන්ගේ අනය හිමියන්ගේ ගිණුම් ඇර අනිත් ඔක්කොම මේකේ වත්කම් වගකීම් හිමිකම් ආදායම් වියදම් ඔක්කොම තියෙනවා. එකම වෙනස තමයි ණය ගැති ඔක්කොම වෙනුවෙන් තනි ගිණුමක් තියෙනවා ණය හිමි ඔක්කොම වෙනුවෙන් තනි ගිණුමක් තියෙනවා. හැබැයි අන්තිමේ බලනවා මේකේ ඔක්කොම තියෙනවා. එකක්වත් අතෑරිලා නැහැ. එහෙනම් දිත්ත සටහන් තියලා ශේෂ පිරික්ෂමක් උපුටගෙන මූල්‍ය ප්‍රකාශන හදන්න වෙන්නේ මේකෙන්. මොකෙන්ද? පොදු ලෙජරයෙන්. ඒ නිසා වැදගත්ම ලෙජරේ පොදු ලෙජරය. හැබැයි මේක දැනගෙන ඉන්න ඕන. මේක අපි ඉගෙනගෙන තියෙන්නේ. මේක විතරයි අලුතින් ඉගෙන ගන්න තියෙන්නේ. ඔන්න පාලන ගිණුම්. පාලන ගිණුමක් කියන්නේ මොකක්ද? පාලන ගිණුමක් කියන්නේ මොකක්ද? හරියටම කිව්වොත් මෙන්න මෙහෙම. අහගන්න. නැගිටලා වාඩි වුණත් කමක් නැහැ. ඔය බිම් බලාන ඉන්න අය මන් දිහා බලන්න. හරිනේ? මේ කිසියම් ලෙජරයක් තුල ඇති ගිණුම් සමූහයක් නියෝජනය කිරීම සඳහා තවත් ලෙජරයක් තුල පිළියෙල කරන තනි ගිණුමක්. මොකද? යම් කිසි ලෙජරයක තියෙන ගිණුම් සමූහයක් නියෝජනය කරන්න තවත් ලෙජරයක් ඇතුලේ හදන තනි ගිණුමකට කියනවා පාලන ගිණුමක් කියලා. ඒ ලෙවල් වලදී අපි මේක වැඩි උගන්වන්නේ නැහැ. මේ ලෙජරේ තියෙන ගිණුම් සමූහයක් වෙනුවෙන් මේකෙත් හදනවා එකක් සමහර වෙලාවට. ඒක පස්සේ කියමු. පොඩ්ඩක් කියනවා ගණන් හදන්න දෙන්නේ නැහැ. අදහස විතරයි. හරි? එහෙනම් පාලන ගිණුම කියන්නේ මොකද්ද? කිසියම් ලෙජරයක් තුල තියෙන ගිණුම් සමූහයක් නියෝජනය කරන්න යම් කිසි ලෙජරයක් ඇතුලේ හදන තනි ගිණුමක් අපි කියනවා පාලන ගිණුමක් කියලා. එහෙනම් ණය ගැති ලෙජරයේ ණය ගැති ගිණුම් සමූහයම නියෝජනය කරන්න පොදු ලෙජරය තුල හදනවා තනි ණය ගැති ගිණුමක්. ඒකට කියනවා ණය ගැති පාලන ගිණුම. ණය හිමි ලෙජරයේ තියෙන සියලු ණය හිමි ගිණුම් නියෝජනය කරන්න පොදු ලෙජරය තුල හදනවා තනි ණය හිමි ගිණුමක්. ඒකට කියනවා ණය හිමි පාලන ගිණුම. අවසානයේ තේරෙන්න ඕනේ දැන් මේ ණය ගැති ගිණුම් ඔක්කොම නියෝජනය කරන්න තමයි මේක හදන්නේ. අන්තිමේ මෙතන ගිණුම් 30ක් තියෙනවා නම් මේ ගිණුම් 30 ශේෂ 30ක් එනවනේ. ඒ ශේෂ 30 එකතුව සමාන විය යුතුයි මෙන්න මේ පාලන ගිණුමේ ශේෂයට. ඇයි මේ පාලන ගිණුම හදන්නේ මේ ගිණුම් 30ම වෙනුවෙන්? එහෙනම් මේ ගිණුම් 30 එකතුවක් මේක. මෙච්චර කල් දන්නේ අපි ඉලක්කම් එකතු කරන්නේ. ඔය තියෙන ගිණුම් එකතු කරලා. ගිණුම් 30ක් එකතු කරලා තමයි මේක හදන්නේ. 30ක් කියන්නේ 30යි නම් තියෙන්නේ. අතන ගිණුම් 64ක් තියෙනවා නම් ඒ ගිණුම් 64ම එකතුවක් තමයි තියෙන්නේ. ඒ ගිණුම් 64ම ලියන අගයන්ගේ එකතුව තමයි මේක ලියන්නේ. දැන් මෙහෙ ණය හිමි ගිණුම් වලට ණයට ගැනුම් බැර වෙයි නේද එක එක්කිනාගෙන් ගත්තේ. අන්නේ ණය හිමි ගිණුම් සියල්ලටම බැර වුණු ණයට ගැනුම් වල එකතුව තමයි මේකට බැර වෙන්නේ. එක එක ණය හිමියාට ගෙවූ මුදල් මේකට හර වෙයි නේද ඔහොම? මේ ණය හිමි ගිණුම් ඔක්කොටම ගෙවූ මුදල් හර වෙයි. අන ණය හිමියෝ සියලු දෙනාටම ගෙවූ මුදල් වල එකතුව තමයි මේකට හර වෙන්නේ. අන්තිමේ ඔහොම මේක එකතුවක් එන්නේ එතකොට.
එහෙනම් මෙතන ගිණුම් 64ක් තියෙනවා නම් ඒ 64 එකතුව තමයි මේ. ඒ නිසාම මේවට කියනවා එකතු ගිණුම් කියලා. ගිණුම් සමූහයක් වෙනුවෙන් හදන තනි ගිණුමක් නේ. ඒ නිසා සමහර පොත්වල සමූහ ගිණුම් කියලාත් කියනවා. සමූහ ගිණුම්, එකතු ගිණුම්, පාලන ගිණුම්, සමහර පොත්වල පාලන කියනවා වෙනුවට පාලක කියලා තියෙනවා. පාලක ගිණුම් මොන නමින් කිව්වත් එකයි. ඇයි ඒවට පාලන ගිණුම් කියන්නේ? අර ලෙජරය මේ ගිණුම නිසා පාලනය වෙනවා. ඇයි දැන් මෙයාට ඉලක්කමක් වහලා හොරෙන් දාලා මකලා හොරකමක් වංචාවක් එහෙම කරන්න බෑ, මෙයාට අහු වෙනවා. ඇයි මේකේ ශේෂය එකතුව මේකේ ශේෂයට සමාන වෙන්න ඕනේ? මෙයා මුකුත් නැදන මෙයා ඉලක්කමක් මකලා දැම්මට දැන් ශේෂ දෙක අසමාන වෙනවා. අසමානතාව හොයාගෙන යනකොට හම්බ වෙනවා දැන්. පැහැදිලිද? ඒ හින්දා අර ලෙජරය පාලනය වෙනවා මේකෙන්. ඒ නිසායි මේකට පාලන ගිණුමක් කියන්නේ. මේ ලෙජරය පාලනය වෙනවා නා හිම් පාලන ගිණුමේ. හරි? පැහැදිලිද? හරිනේ? පාලන ගිණුම්. හයිනම් ණයගැති පාලන ගිණුම කියන්නේ මොකද්ද? ඔයාලා ඔය සටහන් පොතේ ලියලා පස්සේ පාඩම් කරනවා කියන මානසිකත්වයෙන් අයින් වෙලා හැඟීමක් හදාගන්න දැන්ම අහගෙන ඉඳලා දැම්ම ටිකක් මතක තියාගන්න උත්සාහ කරනවා කියලා හිතාගත්තොත් අර පොඩි කාලේ හිත ඇත්තම් පත කුඩාද කිව්ව හිතුවොත් කළ හැකි. කර්මය කියන්නේ හිතෙන්නේ නැහැ. දැන් ඔය හිටියට මේ මං කොහොම හරි මේක මතක තියාගන්න ඕනේ කියලා හිතෙන්නේ නැහැ. ආයේ මම මේ දැන් මේ අතරේ මම වෙන එකක් නේ කියන්නේ. ඒ අතරේ මේක ආවර්ජනය කළා නම් හරි. පොඩ්ඩක් මෙනෙහි කරනවා. ඒක මතක වෙන්නේ නැහැ. මම ඕන තරම් උදාහරණ කියලා ඇති. ඕන තරම් උදාහරණ කියලා ඇති. හරි? නැවත නැවත මතක් කළොත් තමයි අමතක නොවෙන්නේ. දැන් මාව අපි හිතමුකෝ මලා කියලා. මලා ඔයාලා මාව මතක් කරන්නේවත් නැහැ. මතකෙට එන්නේවත් නැහැ කියමුකෝ. මාස 2යි 3යි යන්නේ මගේ මූණම මතක නැහැ වල. හැබැයි මලාට පස්සේ සටහන ගණේ රත්සේකර සර් මලා. කිය මාව මතක් වෙනවා නම් දවසට සැරයක් දෙකක්. එහෙම අවුරුදු 20ක් ගියා කියන්නකෝ 20 මතක හිටිනවා. මත ඒක මම මේ මනසේ හැටි කිව්වේ. ඔය මෙනෙහි කරනකොට තමයි මතක තියෙන්නේ. ඒක මතක් කරන්න දැන් අද ගෙදර ගියන් කද්දි ලෙජර් 3යි. ණයගැති ලෙජර් කිව්ව මොකද්ද? ණයහිමි ලෙජර් කිව්ව මොකද්ද? පාලන ගිණුම් කිව්ව මොනවද? අද මේ අකා කිව්ව අnder දෙමළ මට තේරෙනවද? කියලා තනියම හිතන්න ඕන ටිකක් ඉතින්. තේරෙන්නම නැත්තම් ඊළඟ දවසේ අහන්න ඕන අය. එහෙමනේ ඉගෙන ගන්න. learning to learn. හරි? මම අර කිව්වේ දවසක් අපේ විශ්වවිද්‍යාලයේ ගණකාධිකරණ අධ්‍යනාංශ විෂයක් තියෙනවා. හරි? මේ ඒ විෂය කෙටියෙන් හඳුන්වන්නේ KSLL කියලා. විෂය අංකයක් තියෙනවා විභාගයකුත් තියෙනවා එහෙම. knowledge seeking and learning to learn. මං කලින් කියලා ඇති. මොකද? knowledge seeking and learning to learn. දැනුම සොයා යාම සහ ඉගෙනීමට ඉගෙනීම. ඉගෙන ගන්න විදිය ඉගෙනීම. උගන්නලාම නෙමෙයි ඉගෙන ගන්න. නේ? ඒ නිසා ඔයාලා දැන් විශ්වවිද්‍යාල කියන්නේ සාමාන්‍යයෙන් අපි ගණන් ගන්නේ ටීචින් සෙන්ටර්ස් නෙවෙයි. ඒවා ලර්නින් සෙන්ටර්ස්. පුස්තකාල තියෙනවා. හරි? ඉන්ටර්නෙට් පහසුකම් තියෙනවා. e-journal තියෙනවා, e-book තියෙනවා, text books. දැන් ඔයාලා අපේ රටේ හැබැයි විභාග කාලෙට ජනෙලුත් කඩාගෙන ගිහින් පුස්තකාලේ වාඩි වෙනවා තමන්ගේ සටහන් පොත පාඩම් කරන්න. තැනක් අල්ල ගන්නවා පුස්තකාලෙන්. හරි? පුස්තකාලේ පොත් කියවන්නේ මොකද? අර එකතු කරගත්තේ එහෙම මෙහෙම උතර සටහන් ටික කියවන්න. අර පොත් දූවිලි කකා පුස්කකා තියෙනවා කියවන්නේ නැහැ. කලාතුරකින් විශ්වවිද්‍යාල ළමයි තාම පොත් කියවන්නේ. ඔන්න ගිය දවසක බලන්න. විභාගයක් ළඟ නැත්තම් පුස්තකාලේ නිකම්මයි.
එක්කෝ පුස්තකාලයට ගිහින් හුදකලා වෙන්න ඕන කොල්ල කෙල්ලෝ ටිකක් ගිහින් ඉඳගෙන ඉන්න අවස්ථා තියෙනවා. කවුරු එපා කියන්නේ නැහැ. බලන්න ඕනේ වැඩි. හරි? එපා කියන්නේ නැහැ කවුරුත්. අපි දැක්කතින් දැක්කේ නැහැ වගේ එනවා. එහෙම ගිහින් ඉතින් ඉන්නවා. ඒ ඇරෙන්න මේ කියවන්නේ නැහැ. ඔයාලත් කියවන්නේ නැහැ. හරිද වැරදිද? හරිද වැරදිද? ඉන්ටර්නෙට් එක බැලුවත් ඕන දේවල් නෙවෙයි කියවන්නේ. දැනුම එන්නේ නැහැ. පල්හැලි කියවන්නේ. පල්හැලි කියවන්නේ. නේ? මම නිකන් මේ ඊයේ කොහෙද දැක්කා මේ එක ළමෙක් මේ ලස්සනට YouTube එකේ ඉංග්‍රීසි පන්ති කරනවා. චූටි ඉංග්‍රීසි කෑලි. මං කීපයක් ඇහුවා අපි නොදන්න දේවල් කියනවා. ඒ හින්දා මං ඉඳලා වෙන වෙලාවට ඒක අහනවා දැන්. හරි ලස්සනට උගන්වනවා. හරි ලස්සනට කියලා දෙනවා. ඇත්තටම මේ අපිට මේ කොහෙද ඉන්නේ කියලා හොයලා බලලා සිප්පින් ආයතන ඉංග්‍රීසි පන්තියක් කරන්න ඉතින් ඒ ළමද හරි ලස්සනයි. දැන් ඔයකේ තියෙන ඉගෙන ගන්න විදි. ඒක ලියාගෙන ඔයාලා නම් ඒක ලියාන ඒක ආයෙ ප්‍රැක්ටිස් කරලා එහෙම ගත්තොත් මේ ෂෝක් එකට ඉගෙන ගන්න පුළුවන්. ඔය පන්ති ගානේ දඟලන්න ඕනේ නැහැ. මම උපකාර පන්තියක් කරද්දිනේ මේ කියන්නේ. අපිත් පන්ති කරනවා තමයි. හැබැයි ඔයාලට තියෙනවා මේකේ ක්‍රම. හොඳද? ඔයාලා YouTube එකේ අර මං කිව්වේ පැයකමාරක් කිව්වනේ මම. මේ පන්ති කිව්වද මම නේද? කිව්වද මම? ඊයේ අර අපේ ගෲප් ක්ලාස් කරන 9 හෝල් එකේ කිව්වනේ? ආන් ඒක තමයි. ඉතින් පැයකමාරක් අර වයරින් කරගෙන ඉන්න කෙල්ල ඒ ගත කරන කාලේ අර ඉංග්‍රීසි පාඩමක් අහපන්. ඉතින් සමහරව හිතන්නේ නැති ඒ වගේ දාරකේ තියෙන ආස්වාදේ කියලා. හැබැයි මායාවකින් වැහිලා ඉන්නේ ජීවිතේ. හොඳද? ඉගෙන ගන්න පාරකවල් ගොඩ තියෙනවා. learning to learn කියන්නේ ඒක තමයි. learning knowledge seeking and learning to learn. මේ අපි දැන් මේ ඔයාලට උගන්වන්නේ අපි ඔයාලට උගන්වන්නේ මේ ඉස්කෝලෙන් අපට උගන්වපුවද විශ්වවිද්‍යාලයෙන් අපට කවුරු හරි උගන්වපුවද? අපි දැන් මේ ඔයාලට උගන්වන A level syllabus එක මේක අපට A level පන්ති උගන්වපු එකද? නැහැ. අපට විශ්වවිද්‍යාල උගන්වපු එකද? ඒකත් නැහැ. විශ්වවිද්‍යාලෙත් මේ ටික උගන්වන්නේ නැහැ. එහෙනම් අපි කොහෙන්ද හොයාගත්තේ ඕක? ඕක කොහෙන් හරි හොයාගන්න ඕන දැන්. අන්න knowledge seeking කියන්නේ ඒක තමයි. දැනුම හොයාගෙන යන්න ඕනේ ඉතින්. තියෙනවා. පොත්පත්වල ලියලා තියෙනවා. ගුරුවත් පොත් තියෙනවා. ටෙක්ස්ට් බුක් තියෙනවා. නේ? ඉන්ටර්නෙට් එකේ තියෙනවා. දැන් අපි ජාවරන්ත විශ්වවිද්‍යාල උගන්වන්න යනකොට මේ ලෝකේ තියෙන ඉහළම විශ්වවිද්‍යාලයේ තියෙන ස්ලයිඩ්ස් ටික අපිට ගන්න පුළුවන් නේ. මේ ලෝකේ තියෙන අපි හිතමු මැන්චෙස්ටර් එංගලන්තේ ලැන්කස්ටර් නන්දරාපු විශ්වවිද්‍යාල ඒවයි උගන්වන දේශනේ අපේ ජවහර්ලාල් විශ්වවිද්‍යාලයේ උගන්වන්න පුළුවන්. ඇයි තියෙනවනේ? ස්ලයිඩ්ස් ටිකක් තියෙනවා. පොතක් තියෙනවා. විශ්වවිද්‍යාලයෙන් අපට ඇක්සස් දෙනවා මේ පොත්වලට. e-book කියවන්න පුළුවන්. ඒ තමයි දැනුමයි. හොයන් ගියේ. හරි. දැන් ඔන්න නායක දැන් මතකද පාලන ගිණුම් ටික. බලමු. පාලන ගිණුම්. උපලෙජරයක් වෙනම තබා ගන්නා විට එම ලෙජරේ ඇති සියලු ගිණුම් වෙනුවෙන් පොදු ලෙජරය තුළ තබා ගන්නා එක් ගිණුමක් පාලන ගිණුමක් ලෙස හැඳින්වේ. ඒ අනුව සෑම උපලෙජරයක් වෙනුවෙන්ම පාලන ගිණුම බැගින් පොදු ලෙජරය තුළ තබා ගනී. තබා ගන්න උපලෙජර සංඛ්‍යාව අනුව තබා ගත යුතු පාලන ගිණුම් සංඛ්‍යාවද වෙනස් වේ. ඒ අනුව බොහෝ ව්‍යාපාරවල දක්නට ලැබෙන පාලන ගිණුම් දෙකක් ඇත. එක ණය ගැති පාලන ගිණුම, අනිත් එක ණය හිමි පාලන ගිණුම. පාලන ගිණුම් වලට දත්ත ලබා ගන්න ආකාරය. මේ පාලන ගිණුම කියන්නේ ලෙජරයේ තියෙන ගිණුමක් නේද? ගිණුම් වලට දත්ත ගන්නේ කොහෙන්ද? ඔලෝ කියන්නේ ගිණුම් වලට අගයන් ගන්නේ කොහෙන්ද? මූලාශ්‍රය මොකද්ද? ආමේ
මූලාශ්‍ර ලේඛන නෙමෙයි. මූලාශ්‍ර ලේඛන උපයෝගී පොතට දත්ත ගන්න මූලාශ්‍රය. උපයෝගී පොතට ගන්නේ මූලාශ්‍ර ලේඛන වලින්. ගැනුම් ඉන්වොයිස් විකුණුම් ඉන්වොයිස් ලදුපත් අරප ඒවයින්. ඒවයින් උපයෝගී පොතට ගන්නවා. මේකට ගන්නේ. මේකට ගන්නේ උපයෝගී පොතෙන්. ඒ නිසා මේකට ගන්නේ විකුණුම් ජර්නලය, ආපසියුම් ජර්නලය, ලැබීම් ජර්නලය, පොදු ජර්නලය කියන පොත්වලින්. මේකට ගන්නේ ගැනුම් ජර්නලය, ආපසු යැවුම් ජර්නලය, ගෙවීම් ජර්නලය, පොදු ජර්නලය කියන පොත්වලින්. ණය ගැතියන්ගේ ගනුදෙනු පොදු ජර්නලෙත් ලියනවා බොල් ණය කපා හැරි. එහෙම නේ. මේකට ගන්නේ කොහෙන්ද? ණය ගැතියන්ට අදාළ මොනවද? ණයට විකුණුම්, ආපසු එවුම්, ණය ගැති ලැබීම්, දුන් වට්ටම්, පොදු ජර්නලේ ලියන බොල් ණය වගේ ඒවා. ඔය ටිකනේ. එන ඔය ටික ගන්න වෙන්නේ කොහෙන්ද? ණයට විකුණුම් මේකට ගන්න විකුණුම් ජර්නලෙන්. ආපසු එවුම් ගන්න ආපසු එවුම් ජර්නලෙන්. ණය ගැති ලැබීම් හා දුන් වට්ටම් ගන්නේ ලැබීම් ජර්නලෙන්. බොල් ණය වගේ ඒවා තියෙනවා නම් පොදු ජර්නලෙන් ගනි. මේකට අදාළ නැහැ ගැනුම් ජර්නලය. මේකට අදාළ නැහැ ආපසු යැවුම් ජර්නලය. මේකට අදාළ නැහැ ගෙවීම් ජර්නලය. හරි? අදාළ නැහැ. ණය හිමි ලෙජරේට කොහෙන්ද ගන්නේ? අයකට අදාළ ණයට ගැනුම් ගන්න ගැනුම් ජර්නලෙන්. ආපසු යැවුම් ගන්න ආපසු යැවුම් ජර්නලෙන්. ණය හිමියන්ට ගෙවීම් ගන්න ගෙවීම් ජර්නලෙන්. ලද වට්ටම් ගන්නෙත් ගෙවීම් ජර්නලෙන්. නේ? තව ඒ ණය හිමි ගිණුම් වලට පොලි ආදී ආය කරන අවස්ථා තනේ ඒවා ගන්න පොදු ජර්නලෙන්. එහෙනම් මේ ණය හිමි ලෙජරේට දත්ත ගන්න ගැනුම් ජර්නලේ, ආපසු යැවුම් ජර්නලේ, ගෙවීම් ජර්නලේ, පොදු ජර්නලෙන්. මේකට දත්ත ගන්නේ විකුණුම් ජර්නලය, ආපසු එවුම් ජර්නලය, ලැබීම් ජර්නලය හා පොදු ජර්නලයෙන් උපයෝගී පොත් වලින් ගන්නේ. ලියමු ඔතන මෙහෙම. පාලන ගිණුම්ද පාලන ගිණුම්ද පාලන ගිණුම්ද පොදු ලෙජරය තුල පවත්වාගෙන යන පොදු ලෙජරය තුල පවත්වාගෙන යන පාලන ගිණුම්ද පොදු ලෙජරය තුල පවත්වාගෙන යන ගිණුම් විශේෂයකි. ගිණුම් විශේෂයකි. ඕනෑම ගිණුමකට අගයන් පිටපත් කරන්නේ නැත වටිනාකම් පිටපත් කරන්නේ ඕනෑම ගිණුමකට වටිනාකම් පිටපත් කරන්නේ කොහෙන්ද? කියන්නකෝ. උපයෝගී පොත්වලින්ය. උපයෝගී පොත්වලින්ය. මේ නිසා පාලන ගිණුම් වලට දත්ත ලබා ගන්නා මූලාශ්‍රය වන්නේද පාලන ගිණුම් වලට දත්ත ලබා ගන්නා මූලාශ්‍රය වන්නේද පාලන ගිණුම් වලට දත්ත ලබා ගන්නා මූලාශ්‍රය වන්නේද උපයෝගී පොත්ය. උපයෝගී පොත්ය. උපයෝගී පොත්ය. ඒ අනුව
යටින් ලියන්න. ඒ අනුව කියලා කමාවක් දාලා යටින් ලියන්න. ණය ගැති පාලන ගිණුමට දත්ත ලබා ගන්නේ ඔය ගිණුම් වලට ගන්න ඒවා දත්ත තොරතුරු බවට පත් වෙලා නැහැ තාම. හරි? ණය ගැති පාලන ගිණුමට දත්ත ලබා ගන්නේ ණය ගැති පාලන ගිණුමට දත්ත ලබා ගන්නේ ණය ගැති පාලන ගිණුමට දත්ත ලබා ගන්නේ විකුණුම් ජර්නලය විකුණුම් ජර්නලය ආපසු එවුම් ජර්නලය විකුණුම් ජර්නලය ආපසු එවුම් ජර්නලය ලැබීම් ජර්නලය සහ පොදු ජර්නලය යන උපයෝගී පොත්වලින්ය. පොදු ජර්නලය යන උපයෝගී පොත්වලින්ය. විකුණුම් ජර්නලය ආපසු එවුම් ජර්නලය ලැබීම් ජර්නලය සහ පොදු ජර්නලය යන උපයෝගී පොත්වලින්ය. එසේම ණය හිමි පාලන ගිණුමට ණය හිමි පාලන ගිණුමට දත්ත ලබා ගන්නේ ණය හිමි පාලන ගිණුමට දත්ත ලබා ගන්නේ ගැනුම් ජර්නලය ආපසු යැවුම් ජර්නලය ගෙවීම් ජර්නලය සහ පොදු ජර්නලය යන උපයෝගී පොත්වලින් දැන් ඔන්න අපි මේ ණය ගැති පාලන ගිණුමට ගිණුම එළියට ඇදලා ගන්න හදන්නේ. ණය ගැති පාලන ගිණුම මේක දන්නවා ලොකු ප්‍රශ්නයක් නෙමෙයි. හැබැයි අපි අර මේ වෙනකොට ඕක හදලා තියෙනවා. හැබැයි ඕකේ අපිට හම්බ නොවුණු තව අමුතු ගනුදෙනු කීපයක් ලියන්න වෙන අවස්ථා තියෙනවා. අර අපි කලින් නිබන්ධනය හදද්දී ඔයිට කලින් කරපු උපයෝගී පොත් ලෙජරේ ශේෂ පිරිත් හදද්දී මේ පාලන ගිණුම අපි හැදුවා. හැබැයි ඒ නිබන්ධනයෙන් මොන නොගැහුණු තව ගනුදෙනු ටිකක් මේකේ තියෙනවා. ඒ නිසා ඔන්න මේක ඇදලා ගන්න හදන්නේ. හරි? දැන් ඔන්න ණය ගැති පාලන ගිණුම. මොන ලෙජරේ ඇතුළේද හදන්නේ? කියන්න. ණය ගැති පාලන ගිණුම. මොන ලෙජරේද හදන්නේ? කතා කරපියව. පොදු ලෙජරේ ඇතුලේ හදන ගිණුමක්. මොකක්ද ඒක? ණය ගැති ලෙජරේ තියෙන සියලු ණය ගැති ගිණුම් නියෝජනය කිරීම සඳහා පොදු ලෙජරේ තුල හදන තනි ණය ගැති ගිණුමක්. එහෙනම් මේ ගිණුම ණය ගැති ලෙජරේ තියෙන ණය ගැති ගිණුම් සියල්ලෙහි එකතුව. ණය ගැති ලෙජරේ තියෙන ණය ගැති ගිණුම් සියල්ලෙහි එකතුව. මේකේ හැම විටම ලියන්නේ එකතුවක්. දැන් අර ණය ගැති ලෙජරේ මෙහෙන් තියෙනවා නම් දැන් ණය ගැති ලෙජරේ තියෙන මොනවද? දැන් මම පොදු ලෙජර් පාලන ගිණුම කියලා අරන් තියෙන්නේ පොදු ලෙජරේ ඇතුලේ තියෙන එක ගිණුමක් එළියට ඇදලා අරන් තියෙනවා දැන්. හරි? මේ ණය ගැති ලෙජරේ තියෙන මොනවද? ණය ගැතියන්ගේ ගිණුම්නේ. නේ? අමල් කමල් හරි සීතා නාලක ඔහම ණය ගැතියෝ මෙන්න මේ ගිණුම් වල ලියන අහගෙන තියෙන
මේ ගිනුම් වල ලියන එක සමාන ගනුදෙනු වල වටිනාකම් වල එකතුව තමයි මේක ලියන්නේ. තේරුණේ? මේ ගිනුම් ගණනාවක ලියන එක සමාන ගනුදෙනු වල වටිනාකම්හි එකතුව තමයි මේකේ ලියන්නේ. අහගන්නකො අය හරියටම. අහක බලන්නේ අර පිටිපස්සේ මින කොල්ලා කහ ෂර්ට් එකක් අඳලා ඉන්නේ. හලෝ හලෝ අර බල ඕකට කතා කරන්න. දැන් තමයි බැලුවේ. කහ කුරුල්ලා. කහ ඔක්කොම නෙමෙයි ඈ. මෙහෙ බලන්න. ඔය බිම් බලා ගන්න එපා. ඔයාගේ තියෙන ඔය පස්සේ බලා ගන්න. තමා රුන් දිහාම බලන් ඉන්නවා. එක්කෝ කන්නඩියක් ඉස්සරහට ගිහින් බලන්න ඕන. මේ කලු කෙල්ල බලන්න මේ අහන්නකෝ. දැන් ඔන්න විකුණුන් ජර්නලයේ තියෙන ණයට විකුණුන් නිසා ණය ගැතිය වැඩි වෙනවනේ. එහෙනම් විකුණුන් ජර්නලයේ එක එක ණය ගැතියට කරපු ණයට විකුණුන් තියෙනවනේ. අන්න විකුණුන් ජර්නලයේ තියෙන එක එක්කිනාට කරපු ණයට විකුණුම් මේ ලෙජරය හදන කෙනා ඒ ණය ගැති ගිණුමට හර කරાવી. ඇයි වැඩි වෙනවනේ ණය? එහෙනම් විකුණුන් ජර්නලයේ තියෙන ණයට විකුණුම් එකින් එක වෙන වෙනම අරන් මෙයා ඒ ණය ගිණුමට හර කරાવી. අර මොනව කරන්නේද? පොදු ලෙජරය හදන එක්කිනා. මේ හර කරපු ණයට විකුණු වල එකතුව තමයි මෙයා මෙතෙන්ට හර කරන්නේ. ඔය තාලෙට ආපසු එවුම් ජර්නලයේ තියෙන ආපසු එවුම් එකින් එක වෙන වෙනම අරන් මෙයා මේ ගිණුම් වලට බැර කරાવી. මෙයා මොනව කරයි? එහෙම බැර කරපු ආපසු එවුම් වල එකතුව කියන්නේ ආපසු එවුම් ජර්නලයේ එකතුව. ඒක අරන් එයා මෙතෙන්ට බැර කරાવી. ඒ තාලෙට ණය ගැති ලැබීම් මෙයා මේවට බැර කරાવી. ණය ගැති ලැබීම් වල එකතුව මෙයා බැර කරાવી. මෙයා දුන් වට්ටම් මේවට බැර කරાવી. ඒ දුන් වට්ටම් වල එකතුව කියන්නේ ලැබීම් ජර්නලයේ දුන් වට්ටම් තීරුවේ එකතුව. ඒක යා මෙතෙන් බැර කරાવી. බොල් ණය මෙයා සමහර ගිණුම් වලට බැර කරાવી. මෙයා ඒ බොල් ණය වල එකතුව මෙතෙන් බැර කරાવી. ඔන්න ඔහොම තමයි මේ ගිණුම හදන්නේ. එහෙනම් මේ ගිණුම ලියන්නේ මොනවද? ණය ගැති ලෙජරේ ණය ගැති ගිණුම් වලට හර කළ සමාන ගනුදෙනු වල වටිනාකම් එකතුව මේ ගිණුමටත් හර. පැත්ත මාරු වෙන්නේ නැහැ. මේ ගිණුම් වලට හර කරන ඒවා මෙහෙත් හරම තමයි. ඇයි මේකත් ණය ගැති ගිණුමක්. මේකත් වත්කම් ගිණුමක්. මේ අර ණය ගැතිය වැඩි වෙනවා කියන්නේ මේ ණය ශේෂයත්. ඇයි ඒ ඔක්කොගේම එකතුවනේ මේක. නේ? එහෙනම් මේ ගිණුම් වලට හර මේකට බැර නෙමෙයි ඔන්නේ. අර ගිණුම් වලට හර කළොත් මේකටත් හරමයි. ඒ ගිණුම් වලට බැර කළොත් මේකටත් බැරමයි. ඒ ගිණුම් වල ලියන ඒවමයි මේකේ ලියන්නේ. චුට්ටක් වෙනස් නැහැ. ඒ නිසානේ අන්තිමට මොකද වෙන්නේ? ඒ ගිණුම් වල ශේෂයන්ගේ එකතුවයි මේ ගිණුමෙන් එන ශේෂයයි සමාන වෙනවා. එහෙනම් ණය ගැති ලෙජරේ ණය ගැති ගිණුම් වලට හර කරන සමාන ගනුදෙනු වල වටිනාකම්හි එකතුව. සමාන ගනුදෙනු කියේ ණයට විකුණන නම් ණයට විකුණන වල එකතුව. හරි? සමාන ගනුදෙනු වල එකතුව මේ ගිණුමට හර කරනවා. ණය ගැති ලෙජරේ ණය ගැති ගිණුම් වලට බැර කරපු සමාන ගනුදෙනු වල වටිනාකම්හි එකතුව මේ ගිණුමට බැර කරනවා. බැර කරලා සියලු ණය ගැතියම් වෙනුවෙන් හදන තනි ණය ගැති ගිණුමක් තමයි අපි කියන්නේ ණය ගැති පාලන ගිණුම. ඇත්තටම මේ ගිණුම් සියල්ලෙහි එකතුවක්. ඒ හින්දා ඔකට සමහරු කියනවා ණය ගැති එකතු ගිණුම කියලා. මේකේ ශේෂය කියලා එන්නේ අර ගිණුම් වල ශේෂයන්ගේ එකතුව. එහෙනම් අද මතක තියාගන්න මොකද්ද? ණය ගැති ලෙජරේ ණය ගැති ගිණුම් වල ශේෂයන්ගේ එකතුව. පොදු ලෙජරේ මේ ණය ගැති පාලන ගිණුමේ ශේෂයට සමාන වෙන්න ඕන. බලන්න මෙතන. ණය ගැති ලෙජරේ ඇති සියලු ණය ගැති ගිණුම් නියෝජනය කිරීම සඳහා පොදු ලෙජරේ තුල පිළියෙල කරන එක් ණය ගැති ගිණුමක් ණය ගැති පාලන ගිණුම ලෙස හඳුන්වේ. ණය ගැති ලෙජරේ පුද්ගලික ණය ගැති ගිණුම් වල සටහන් කළ එකම වර්ගයේ ගනුදෙනු වල එකතුව.
ඔන්න නිදසුනක් ලෙස ණයට විකුණුම් වල එකතුව, ආපසු එම වල එකතුව, ලැබුණු මුදල් වල එකතුව, දුන් වට්ටම් වල එකතුව සටහන් කරමින් මෙය පිළියෙල කරයි. ඒ අනුව ණයගැති පුද්ගලික ගිණුම් ගණනාවකට හර කර ඇති එකම වර්ගයේ ගනුදෙනු වල එකතුව හර කරමින්ද ණයගැති පුද්ගලික ගිණුම් වලට බැර කර ඇති එකම වර්ගයේ ගනුදෙනු වල වටිනාකම් එකතුව බැර කරමින්ද මෙය පිළියෙල කරයි. අවසානයේදී ණයගැති පාලන ගිණුමේ ශේෂය ණයගැති පුද්ගලික ණයගැති ලෙජරේ ණයගැති පුද්ගලික ගිණුම් වල ශේෂයන්ගේ එකතුවට සමාන වේ. ඉරක් ගන්න. හයිලයිට් කරා. ණයගැති පාලන ගිණුමේ ශේෂය ණයගැති පුද්ගලික ගිණුම් වල ශේෂයන්ගේ එකතුවට සමාන වේ. මේ නිසාම ණයගැති පාලන ගිණුම සියලු ණයගැති ගිණුම් වල එකතුවක් ලෙස සැලකිය හැකිය. සමහර අය විසින් එය ණයගැති එකතු ගිණුම ලෙස හඳුන්වන්නේ ඒ නිසාය. විකුණුන් ලෙජර් පාලන ගිණුම ලෙස හඳුන්වන්නේද මෙයයි. එහෙනම් නම් තුනක් කිව්වා මොකක්ද? ණය හතරක් තියෙනවා. ණයගැති එකතු ගිණුම, ණයගැති සමූහ ගිණුම, ණයගැති පාලන ගිණුම, විකුණුම් ලෙජර් පාලන ගිණුම. ඔය නම් හතරෙන්ම කියවෙන්නේ එකයි. මොනවද නම් ටික? ණයගැති පාලන ගිණුම, ණයගැති එකතු ගිණුම, ණයගැති සමූහ ගිණුම, විකුණුම් ලෙජර් පාලන ගිණුම. මේ ණයගැති ලෙජරේටම කියනවා විකුණුම් ලෙජරය කියලා. මොකද? මට අමතක වුණා ඒක. අර මෙතන තිබ්බනේ ණයගැති ලෙජරේ කියලා. ඒ මෙතන ඕන ඇලයිරක් ගහලා ලියන්න විකුණුම් ලෙජරේ. විකුණුම් ලෙජරේ. මෙතන කියනවා මං කලින් කිව්වද ඒක? මේකටම කියනවා ගැනුම් ලෙජරේ කියලා. ණය හිමි ලෙජරේටම කියනවා ගැනුම් ලෙජරේ කියලා. පිටු අංක 11 මම මේ කියන්නේ. ණය ගැති ලෙජරේට කියනවා විකුණුම් ලෙජරේ. ඒ හින්දා ඒකට කියනවා විකුණුම් ලෙජර් පාලන ගිණුම කියලා මේකට. හරි? ඇයි ඒ ලෙජරේ වෙනුවෙන් මේක හදන්නේ? ණය හිමි ලෙජරේට කියනවා ගැනුම් ලෙජරේ කියලා. හරි? එහෙනම් මෙතන ඉඳලා අපිට ඊළඟ දවසේ අප ලබන ඉරිදා දැන් අපිට පන්ති කරන්න බෑනේ. වෙසක් පොයට පන්ති කරන්න සදාචාරාත්මක නෑ වගේනේ. පිනක් කරන එක නම් වෙසක් පොයට අපි පන්ති නෑ. තව සද්දයක් මේ මාසේ තියෙනවා. ඒ නිසා වෙසක් පොය ඇරලා ඊළඟ පොයට එන්න. මට accounting පන්තියේ කියන්න බැරි වුණාද කොයි? අපි නෝට් මේ අර අපේ අර මේ ටෙලිග්‍රෑම් ගෲප් එකේ චූටි ප්‍රශ්න තියෙනවා. ඒ චූටි එක ප්‍රශ්නයක් 80%ක වැරදිනේ. චූටි ප්‍රශ්නේ හරි චූටි. බබා ටයිප්. කියවලා තේරුම් ගන්න නෑ. 80%ක් වැරදි. හරි? ඒක ටෙලිග්‍රෑම් ගෲප් එකේ දවසකට පොඩි ප්‍රශ්නයක් දානවා. ඔය මැසේජ් එකක් බලනවා වගේ ඒකත් පොඩි එහෙම දැන් ඔයාලා හුරු වෙලා තියෙන මේවටනේ. මැසේජ් එකක් බලනවා වගේ බලලා පොඩි උත්තරයක් දාන්න. ඒ ගමම්. හරි? රයිට්. එහෙනම් ලබන සතියේ පන්තිය නෑ ඊළඟ සතියේ. හරි? හැම දිනාටම සුබ වෙසක් මංගල්‍යයක් වේවා. හරි.